ආයුබෝවන් සත්‍ය වීලොග්ස් YouTube channel එක බලන මගේ මිතුරුනේ මිතුරෙනි හාහපුරා කියලා 2021 නව වසරේ. ඉතින් හැමෝටම සුබ අලුත් අලුත්දක් ඒවා. අපි සත්‍ය වීලොග්ස් YouTube එක හරහා අපේ channel එක හරහා මම හිතන්නේ ප්‍රේක්ෂකින්ට අපි දැනුවත් කරා යම් යම් ආකාරයෙන් බයිබලයේ ගැන බලන අයට වැඩි වැඩියෙන් බලන්න අපි යොමු කරා. ත්‍රිපිටකයේ බලන අය නොබලපු අයට වැඩි වැඩියෙන් බලන්න යොමු කළා. ඒ වගේම පුළුවන් ආකාරයෙන් සමාජයට යම් පණිවිඩයක් දෙනවා. දැනුත් දෙනවා ඉදිරියටත් අපි හිටියොත් දෙනවා. ඒ වැඩි කරනවා. ඉතින් අද හසතුනුයි කියන්න ටිකක් ඉතින් කාලය ගත කරලා මෙහෙට ආවේ. අද කතා කරන්නේ මේ ජ්‍යොතිෂයේ ඇත්තක්ද මේ ජ්‍යොතිෂ විද්‍යාවක්ද නැත්නම් මැජික් එකක්ද මේක ඇත්තක්ද බොරුවක්ද මේ ගැන කතා කරන්න අපිත් එක්ක එකතු වෙන්නේ අපේ සම්පත් දායකව දෙපළ පේරාදීනිය සීක්ෂණ රෝහලේ වෛද්‍ය ජනක ජයසූරිය මහතා අයිබන්ස ඒ වගේම ප්‍රවීණ ජ්‍යොතිර්විදී ඉන්දික තොටත් මහත්මයා අයිබවන් ඉතින් අද අපි අපි අද අද අපි මේක මේ ඇත්තටම මේක මේ ජ්‍යොතිෂය විද්‍යාවක්ද මැජික් එකක්ද නැත්නම් මේ අනාවැකි ඇත්තක්ද බොරුවක්ද මේ සේරම ඇදලා ගන්න ඕනේ මම කියනවා මේ මේ අපේ ડોક્ટર ජනක ජයසිරි මහත්මයාට හදවතින්ම මේ වැඩේට බහලා මේ වැඩේ අපි මේ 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 විද්‍යාවක්ද මේ මැජික් එක මේ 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 ජ්‍යොතිෂය මේ අපේ මේ නූගත් පරපුරක් පස්සේ මේ යන ගමනක්ද මේක ඇත්තටම මේ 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 ඇදහිල්ලක්ද අපි මිනිස්සුන්ගේ ඔළුව මොට්ට කරනවාද මේක ඇදලා ගන්න මං හදවතින්ම අපේ ડોක්ටර් කියන ගන්න පුළුවන් උපරිම අපේ ඉන්දික තොරත් මහත්මයා එක්ක මේ ෆයිට් එක දෙන්න මේක මේක කොහොමද වෙන්නේ කියන එක ඉන් තොරත් මහත්මයා ඔබටත් මං කියන්නේ එකමයි මේක ඔබතුමාගේ විෂය මේක ඇත්ත නැත්ත ඔප්පු කරලා පෙන්නන්න ඉතින් පළමුව අපේ මෙහෙමයි වෙන්නේ පළමු වටේ විනාඩි 5 5 තමයි දෙක දෙන්නටම හිමි වෙන්නේ ඊට පස්සේ විනාඩි 15 15 හිමි වෙනවා ඒ හරි බාධා කරන්න පුළුවන් Tamanට තමට ඕනම විදිහකට ඊට පස්සේ අන්තිම වටේදී විනාඩි 10 10. ඉතින් මේ අපි ડોක්ටර් තමයි පළමුව මේ කඩුවත් මේ උණපුරුකයක් දෙන්න මේ කොහොමද මේ ජ්‍යොතිෂය ඇත්තද මොකද්ද අපි මේ කරන කටයුත්ත. ඇත්ත වශයෙන්ම මට මුලින්ම මම ඔබට ස්තුතිවන්ත වෙනවා මේ සාකච්ඡාව සංවිධානය කිරීම පිළිබඳව දුර ගතර ගවාගෙන මෙහෙට ආවට මම ඔබ කිව් එක කෑල්ලකින්ම මේක පටන් ගන්න හිතන්නම් මේක අපේ නූගත් පරපුර වෙලාගත් දෙයක්ද කියලා ඔබතුමා ඇහුවා. ඇත්තටම ජ්‍යොතිෂය කියන විෂය සම්බන්ධයෙන් උගත් නූගත් දුප්පත් පොහොසත් කිසිදු ભેදයක් නැහැ. ඒ සියලු ජන කොටස් වෙලාගෙන තිබෙන එක ක්ෂේත්‍රයක් තමයි ජ්‍යොතිෂය කියන්නේ. එතකොට එහෙම වෙලා තියෙන ජ්‍යොතිෂයට ඒක වැරදි කියන්න ඒක මිත්‍යාවක් කියලා කියන්න ගන්න උත්සාහය ඒක ලේසිපාසු දෙයක් වෙන්නේ නැහැ. මම ඒක දන්නවා. ඒක දැනගෙන තමයි මම මෙතන වාඩි වෙන්නේ. විවිධ විවේචන එන්න පුළුවන් නමුත් මම දන්න දේ මට හිතන දේ මම ඔබ කිව්වාගේ හදවතින්ම මේ කියන්නේ එතකොට ජ්‍යොතිෂය මිත්‍යාවක්ද විද්‍යාවක්ද කියලා ඇහුවොත් මම මගේ පැහැදිලි උත්තරේ ජ්‍යොතිෂය මිත්‍යාවක් ජ්‍යොතිෂය හරිද වැරදිද කියලා ඇහුවොත් මට ඒකට ඍජු උත්තරයක් දෙන්න බැරි මොකද ඒ අනාවැකි සමහර ඒවා හරියනවා සමහර ඒවා වර්ධිනවා එතකොට හරිය කෙනෙක් කියන පුළුවන් මට හරි ගියා කියලා. වැරදුන කෙනෙක් කියන පුළුවන් මට වැරදුනා කියලා. ඒ හින්දා ජ්‍යොතිෂය හරිද වැරදිද කියන එක ගැන මට කතා කරන්න බෑ. නමුත් ජ්‍යොතිෂය මිත්‍යාව විද්‍යාත්මක නැහැ කියන පදනම මම තදින්ම ප්‍රකාශ කරන දෙයක්. හේතුව මම විද්‍යාව ඉගෙන ගත්ත කෙනෙක් හැටියට විද්‍යාවේ මූලධර්මවල තියෙන රසය, ඒ විද්‍යාවේ තියෙන මූලධර්මවල තියෙන ඒ ක්වොලිටි එක ඒව කිසිවක් මට මේක ඇතුළේ දකින්න නැහැ. මම උත්සාහ කරනවා බලන්න මම හරි ආසාවෙන් ජ්‍යොතිෂය සම්බන්ධව ස්ටඩි කරලා තිනා නමුත් මට ඒව හම්බුන්නේ නැහැ. ඉතින් ඒක නිසා මම මගේ මතය මම කියන්නේ ජ්‍යොතිෂය කියන්නේ මිත්‍යාවක් කියන එක. ජ්‍යොතිෂයේ ඉතිහාසය පැරණි වෙන්න පුළුවන්. ජ්‍යොතිෂයේ ඉදිරියේ නූතන විද්‍යාව ලදරුවෙක් වෙන්න පුළුවන්. නමුත් ඒ ලදරුවා කරන දේ කරලා තියෙන දේ මම හිතන්නේ ජ්‍යොතිෂයට වඩා ඊටම ඉහළයි. ඒක නිසා මම ජ්‍යොතිෂය ප්‍රතික්ෂේප කරනවා වගේම ජ්‍යොතිෂය පිළිගන්න අයට මම කියන්නේ ඕගොල්ලෝ නැවත වතාවක් මේ ගැන හිතලා බලන්න ඕනි මේ සාකච්ඡාවෙන් පස්සේ. අපි මේකෙදි මූලික වටේ මම ඒ ටික කියන්න මම ඊළඟ වටේදී මම ඉතිරි කරණ ඔබට පැහැදිලි කරන්නම්. ඔව්. තුනත් මහත්මයා. ඔව්.
ඩොක්ටර්ගේ වෙලාවත් ඉතුරු තුන මම හිතන්නේ හරි කමන්නේ. ජනක ජයසූරිය මහත්තයාගෙනුත් අවසරයි. සුසන්ත මහත්තයා මම හිතන්නේ මේ අලුත් අවුරුද්දේ අපි මේ අලුත් සංවාදයක් පටන් ගන්න එක හොඳයි. අපි මේ සංවාදය කරන නිසා මම ජ්‍යොතිෂය සම්බන්ධව දැන් මෙතෙක් ඉතිහාසය කරපු සංවාද ටිකක් පොඩි අධ්‍යයනයක් කරා ඊ රෑ. ඉතින් ඒ අධ්‍යයනය බැලුවම ඇත්තටම මේ යම් ප්‍රමාණයකට හරි තාර්කික කරුණු ටිකක් කියලා තියෙන අපේ ජනක ජයසූරිය මහත්තයා විතරයි. ඉතින් සංවාද කවුරුහරි බැලුවොත් ඒක තේරෙයි. ජ්‍යොතිෂය එතුමා කිව්වා උගත් නූගත් ભેදයකින් තොරව බොහෝ දෙනෙක් පිළි ඒ කියන්නේ බොහෝ දෙනෙක් එතුමා කියන විදිහට ග්‍රහණය වෙලා තියෙන විශයක්. ඒ වගේම එතුමා කියන විදිහට මේ ජ්‍යොතිෂ මිත්‍යාවක් කියලා එතුමා ඒක මුලින් ඉඳලා කියන එතුමා ජ්‍යොතිෂ අවිද්‍යාත්මක ස්වરૂපය මතු කරන්න දිගටම උත්සාහ කරනවා. ඒක නොපෙන්න මානේ ඉඳලා. ඔව්. එතකොට ජ්‍යොතිෂයේ ඉතිහාසය ගැන එතුමා කිව්වා ජ්‍යොතිෂයේ ඉතිහාසය පැරණි ඉතිහාසයේ විද්‍යාවල අතුරුවෙක් වෙන්න පුළුවන්. හැබැයි මේ විද්‍යාව ජ්‍යොතිෂයට බොහෝ දේ කරලා තියෙනවා කියලා. මෙතනදී විශේෂයෙන්ම මට කතා කරන්න සිද්ධ වෙන ජ්‍යොතිෂ කොටස් දෙකක් තියෙනවා සුසන්ත මහත්තයා. සායනික සායන ජ්‍යොතිෂය සහ නිරායන ජ්‍යොතිෂය කියලා. එතකොට මට මේකෙදි වග කියන්න පුළුවන් සහ මට කතා කරන්න පුළුවන් නිරායන ජ්‍යොතිෂය. එහෙම නැත්නම් වෛදික ජ්‍යොතිෂය ගැන. සායන ජ්‍යොතිෂය සම්බන්ධයෙන් මට වග කියන්න බෑ. උදාහරණයක් ඇරෙන්න මෙතුමට ආයුර්වේදය ගැන වග කියන්න බෑනේ. මේ පෙරදිග වේදකමක මෙතුම බටහිර වෛද්‍යවරයෙක් මෙතුම කරන්නේ බටහිර වේදකමනේ. එතකොට මට වග කියන්න පුළුවන් මට කතා කරන්න පුළුවන් වෛදික ජ්‍යොතිෂය ගැන. වෛදික ජ්‍යොතිෂය කියලා කියන්නේ වේදික සයන්ස්. එහෙම නැත්නම් වෛදික විද්‍යාව. මම මේ වේදික සයන්ස් කියන වචනේ පාවිච්චි කරන්නේ මේ මගේ හිතුමනා පිට නෙමෙයි. මහරිෂි විශ්වවිද්‍යාලයේ සිලබස් එකේ ජ්‍යොතිෂය ආයුර්වේදය කියන විෂය දෙකම හඳුන්වන්න පාවිච්චි කරලා තියෙන්නේ මේ වේදික සයන්ස් කියන තනි වචනේ. වේදික සයන්ස් කියන්නේ වෛදික දැනුම් පද්ධතිය. වෛදික දැනුම් පද්ධතියේ වේද පුරුෂයාගේ ඇස හැටියට ජ්‍යොතිෂය හඳුන්වනවා. ඒ කියන්නේ ජ්‍යොතිෂය තමයි මේ සමස්ත වෛදික දැනුම් පද්ධතිය පදනම. ඒ විතරක් නෙමෙයි ලෝකයේ ජ්‍යොතිෂය අපි ඇත්තද බොරුද මිත්‍යාවද කියන එක අපි දෙවෙනි වටේ කතා කරමු. ජ්‍යොතිෂයේ මේ ගණිතය කියන විෂය සම්පූර්ණයෙන්ම සංවර්ධනය වෙන්නේ ජ්‍යොතිෂය නිසා. මොකද කෘෂිකාර්මිකයෝගේ වෙන කිසිම අවශ්‍යතාවයක් තිබුණේ නැහැ මිනිස්සුන්ට ගණිතය සංවර්ධනය කරන්න. එතකොට මෙතුමා ඔය කියන ලදරුවා උපදින මෙතුමා එක වතාවක කිව්වා මේ බටහිර විද්‍යාව ලදරුවෙක් නම් ජ්‍යොතිෂය ජන්මානුවක් කියලා. එතුමා ඒක කිව්වේ ජ්‍යොතිෂය උපහාසයට ලක් කරන්න උනාට ඒ කතාව ඇත්ත. මොකද ජ්‍යොතිෂය නැවති ජන්මානුවෙන් තමයි ඇත්තටම ගත්තොත් සන්ත මහත්තයා පෙරදිග ආයුර්වේදයේ වෙන විෂයන් ගත්තත් මම ඒක දෙවෙනි වටේ කතා කරන්නම්. බටහිර විද්‍යාවනුත් පෝෂණය වෙලා තියෙන්නේ ආරම්භ වෙලා තියෙන්නේ. ඒ වගේම ජ්‍යොතිෂය කියලා කියන්නේ ටයිම් ටෙස්ටර්, ඒ කියන්නේ ආයුර්වේදය ටයිම් ටෙස්ටර් විෂයක්. කාලය විසින් පරීක්ෂාවට ලක්වන විෂයක්. ජ්‍යොතිෂය කියන්නේ කාලය විසින් පරීක්ෂාවට ලක්වන විෂයක්. ජ්‍යොතිෂය ආගමික විෂයක් නෙමෙයි. හැබැයි අවාසනාවකට ජ්‍යොතිෂයට ආගමික සංස්කෘතික මුහුණුවරක් ලැබිලා තියෙනවා. දැන් මෙතුමා ජනක මහත්තයා කිව්වා වගේම ලංකාවේ මිනිස්සු ජ්‍යොතිෂය විශ්වාස කරන්නේ හෝ ජ්‍යොතිෂය පස්ස යන්නේ ජ්‍යොතිෂය ඇත්තද බොරුද කියන පද නෙමෙයි. සංස්කෘතිය විසින් ඔවුන්ට ජ්‍යොතිෂය පටවලා තියෙන සයික ඇත්ත. ඒක තව හරියට හරි. නමුත් ජ්‍යොතිෂය කියලා කියන්නේ ආගමික මනෝභාවයකින් බලන්න ඕන විෂයක් නෙමෙයි. ජ්‍යොතිෂය කියන්නේ සංස්කෘතික විෂයක් නෙමෙයි. මොකද ජ්‍යොතිෂය කියලා කියන්නේ ගණිතය, තාරකා විද්‍යාව සහ භූගෝල විද්‍යාව පදනම් කරගත්ත විෂයක්. මෙතුමා කියන බටහිර විද්‍යාව රසවත් බව ගැන කිව්වනේ. සෛද්ධාන්තික බටහිර විද්‍යාව තියෙන සමහර සංකල්ප කොයිතරම් විකාර රූපීද කියලා මම දෙවෙනි වටේදී පෙන්නන්නම්. අපි ඉස්සරහට කතා කරමු. ජ්‍යොතිෂය කියලා කියන්නේ පෙරදිග දැනුම් පද්ධතිය, වෛදික දැනුම් පද්ධතියේ ප්‍රධානතම විද්‍යාව. අපි ඒ ගැන කතා කරමු. ජ්‍යොතිෂය ඇත්තද බොරුද කියලා බලන්න ක්‍රමයක් තියෙනවා. බටහිර විද්‍යාව ඇසුරෙනුත් ඕනනම් මම මේ බටහිර විද්‍යාව සමහර ටෙක්නිකල් ටර්ම්ස් මේ සංවාදී පාවිච්චි කරනවා. ඒ මෙතුමා කියන්න එපා. එතකොට මේ හොරගම් කරලා කියලා මම ඒක පාවිච්චි කරන්නේ මෙතුමට නැත්තම් තේරෙන්නේ නැති. නැත්නම් අවශ්‍ය නැන්නේ. හරි. ඔව්. දැන් දැන් මේමයි අපි ජ්‍යොතිෂය විමර්ශනය කළ යුතු. මේ ඇත්තටම අපේ මේ උගත්තෝ නූගත් වෙන්න පුළුවන්, දුප්පත්තෝ පෝසත් වෙන්න පුළුවන්. මේ සෑම දිනම මේ ජ්‍යොතිෂයත් එක්ක බැඳිලා තියෙනවා. ඒ කියන්නේ නිකන් හරියට නිකන් මේ ඥානත් එක්ක බැඳිලා වගේ. ඒ කියන්නේ කොරොන්දම් බලන්න ඕනේ. එහෙම නැත්නම් දරුවා පිළිගැනීම නැහැ. ඒ වගේ ප්‍රශ්න තියෙනවා. පෙරත් දරුවෝ දැන් මට ඇහිලා තියෙනවා මට දුකට කතා කළේකෝ මේ තොටස් මහත්මයා මේ පොරොන්දම් බොරුයි කියලා. එතකොට ඒ පොරොන්දම් නිසා අම්මලගෙන් ප්‍රශ්න කරනවා. ඇයි අම්මේ අපි වයිසල යනකම් බලන් ඉන්නේ? මේ පොරොන්දම් බොරුනේ කියනවා. ඉතින් මේ ඇත්තම මේ ඩොක්ටර් අපි මේ වර්ෂණය කළ යුතුනි. අපි මොන පැත්තක හිටියත් අපි සිංහල සංස්කෘතියක් ඉන්න කියන්නේ ගොඩ බෞද්ධයක් ඉන්නේ බෞද්ධයෝනි. මේ යන ගමනේදී මේ අපි යන්නේ මේ මෙහෙම ගිහිලා ගිහිල්ලා. ඔව් දැන් ජ්‍යොතිෂය දැන් බොහෝ බෞද්ධයන් සතුව හඳහනක් තියෙනවා. කේන්ද්‍ර එකක් තියෙනවා. ඔව්. ඒ කේන්ද්‍ර ඉන්දික මහත්තයාගෙන් මම පළවෙනි අහන්නම් ජ්‍යොතිෂය. දැන් ජ්‍යොතිෂය කියන්නේ විද්‍යාවක් කියලා කිව්වා. අංක ගණිතයේ එතකොට භූගෝලය සහ තාරකා විද්‍යාව. ඒක හරි. ඒ ශේෂ්ත්‍ර තුනම බොහොම වැදගත් ශේෂ්ත්‍ර තුනක්. එතකොට අංක ගණිතයේ
තාරකා විද්‍යාව භූගෝලය ඒ තුනම හරි වැදගත් ක්ෂේත්‍ර තුනක් ඒක හරි නමුත් ඒ ක්ෂේත්‍ර තුන එකතු වෙලා හැදිලා තියෙන මේ ජ්‍යොතිෂය කරන්නේ මිත්‍යා දේවල් සහ මිත්‍යාවෙන් මිනිස්සුන්ගේ ඔළුව පුරවන එක හරියට නඩුකාර උන්නාන්සේ පූජක උතුමෙකුයි නඩුකාර උන්නාන්සේ කෙනෙකුයි පොලිස් නිලධාරියෙකුයි එකතු වෙලා ගයක් කඩනවා වගේ වැඩක් ඉන්නේ හොඳ තුන් දෙනෙක් හැබැයි කරන වැඩේ හරි නෑ මම කියන්නේ ඒ ඒ අන්න ඒ වගේ මේ ජ්‍යොතිෂය මිනිස්සුන්ට වෙලා තියෙන ප්‍රයෝජන ගැන සමහර වෙලාවට අපි තර්ක ඉස්සරහට කතාවේදී අපි කතා කරමු නමුත් මම කියන්නේ මූලික වශයෙන් මේකේ පදනම මොකද්ද ඉන්දික මහත්තයා මට කියන්නේ ජ්‍යොතිෂය කියන්නේ ග්‍රහ තාරකාවලින් අපිට වෙන බලපෑමක්ද නැත්නම් ග්‍රහ තාරකාවල පිහිටීම නිසා අපට සිදුවෙන බලපෑමක්ද ග්‍රහ තාරකාවල පිහිටීම නිසා අපට සිදුවෙන බලපෑමක්ද ග්‍රහ තාරකාවන් වලින් අපට සිදුවෙන බලපෑමද? ඔය දෙකට උත්තරේ ඔයකේ මොකක්ද හරි? ග්‍රහ තාරකා පිහිටීම නිසා වෙන බලපෑමද කියන එකෙන් ඔතන මොකක්ද අදහස් කරන්නේ? ඒ කියන්නේ අහසේ දැන් අටවෙනි කොටුවේ අරයා ඉන්නවා හත්වෙනි කොටුවේ මෙයා ඉන්නවා මෙයා ඉන්නවා මේ විදිහට ඔතන කොටුව කියලා ගන්න යම් අංශක පරාසයක් නේ. ඒතකොට මම හිතන්නේ ඔබතුමා අහන්නේ ඒ කිසියම් කෝණයක් අංශක පරාසයක් තුළ ග්‍රහයන් ඉන්න නිසා වෙන බලපෑමක් අපිට වෙන බලපෑමද කතා කරන්නේ නැත්නම් ඍජුවම ඒ ග්‍රහයෙකින් අපට කෙලින්ම එල්ලෙන බලපෑමද කතා කරන්නේ නෑ ඔතනදී ඔබ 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 අහන්නේ මම මට තේරෙන විදිහට විශේෂම දැන් ওই ගුරුත්වාකර්ෂණය නැත්නම් විද්‍යුත් චුම්බක වගේ බලය වගේ එකක් බලපෑමක් වෙනවද කියලා නෑ ඒ කියන්නේ ජ්‍යොතිෂය කතා කරන්නේ මේ සමස්ත විශ්වයම අපි තනි වියමනක් කියලා ගත්තොත් විශ්වය සහ පුද්ගලයා අතර ඒක ජ්‍යොතිෂ විතරක් නෙමෙයි ජනක මහත්තයා ආයුර්වේදයත් එක්ක කතා කරනවා විශ්වය සහ පුද්ගලයා අතර තියෙන අන්තර් සම්බන්ධය. ඒතකොට විශ්වය කියලා ගත්තොත් එහි තාරකා රාශීන් 88ක් විතර තියෙනවා. 88ක් තියෙනවා. එතකොට ඔබ ඔය බන්දලේ ප්‍රශ්නේ අහනවා. කතා කරන්නේ නැහැනේ. හරි. කතා කරන්නේ මේ 12 ඉඳන් සමස්ත විශ්වයේ මම පොඩි ප්‍රශ්නයක් අහන්නද? ඔව් මම පොඩි ප්‍රශ්නයක් අහන්නද? ඔව්. ඒ 88ම ගත්තා නම් ඔයා ජ්‍යොතිෂය පිළිගන්නවද? මේ අතරින් ඔබ දන්නවා සූර්යාගේ සාපේක්ෂ චලිතය සූර්යාගේ සාපේක්ෂ චලිතය සිද්ධ වෙන ක්‍රාන්ති මේ වලේ එහෙම නැත්නම් රාශි චක්‍රය ඔබ දන්නවා මෙන්න මේ රාශි චක්‍රයේ ග්‍රහයන් ඇත්තටම ග්‍රහයන් සහ තාරකා මේ ජනක මහත්තයා පාවිච්චි වෙන්නේ ඛණ්ඩාංක හැටියට ඛණ්ඩාංක පද්ධතියක් හැටියට හරි මම අහන්නම් ඔව් දැන් ඔබ කිව්වා සාපේක්ෂ චලිතය කියලා ඔව් ඔබට කිසියම් වූ පුරාණ ජ්‍යොතිෂ ග්‍රන්ථයක ඔව් සූර්යාගේ සාපේක්ෂ චලිතය කියන වචනේ ඔබට හමු වෙලා තියෙනවද හමු වෙලා නැහැ ඔබ සාපේක්ෂ චලිතය කියන එක ඉගෙන ගත්තේ සූර්යා වටා මේ ග්‍රහ පද්ධතිය ගමන් කරනවා කියලා විද්‍යාඥයෝ හොයාගත්තට පස්සේ එතකොට ඊට කලින් ඉරිෂිවරු මේ ජ්‍යොතිෂයේ පදනම දමාලා හමාරයි ඔබ අවාසනාවට ඔබ සූර්ය සිද්ධාන්තය කියවලා නැහැ සූර්ය සිද්ධාන්තය කියවන්න සූර්ය සිද්ධාන්තය ඔබ කියවන්න සූර්ය සිද්ධාන්තය ෆ්‍රී ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් සූර්ය සිද්ධාන්තය කියවන්න සූර්ය සිද්ධාන්තය තියෙන්නේ මොකද්ද කියන මට දීර්ඝ බැහැ ගන්න සූර්ය සිද්ධාන්තය සූර්ය සිද්ධාන්තය පෘථිවි කේන්ද්‍රවාදය වගේම සූර්ය කේන්ද්‍රවාදයත් පැහැදිලි කරනවා ඒ විතරක් නෙමෙයි සූර්යයා වටා පොළව කරකිනවා කියන එක ඔබ හිතනවා ගැලීලියෝ හොයා ගැලීලියෝ ජ්‍යොතිර්වේදී මතක තියාගන්න සූර්යයා වටා පොළව කරකිනවා කියලා කිව්වේ ජ්‍යොතිර්වේදී ගැලීලියෝ කියලා කියන්නේ වෘත්තීය ඇස්ට්‍රොලොජි කෙනෙක් මම ඒක දන්නවා හරිද එතකොට එයාගේ වෘත්තීය ජ්‍යොතිෂයෙක් ඔබත් දන්නවා හැබැයි ඒ විතරක් නෙමෙයි ජනක මහත්තයා මට උත්තර දෙන්න ජනක මහත්තයා ඇයි ගැලීලියෝ ජ්‍යොතිෂය අතෑරන ඔව් ජ්‍යොතිෂය අතෑරියේ නැහැ ඇයි ඔහු දන්නේ නැහැ ඔහු ජ්‍යොතිෂය අතෑරියේ නැහැ ඔහු ජෝති අතරිය නෑ ඔබ මම ඔබට අභියෝග කරනවා ඔහු ජෝති අතරිය කියලා කොහෙන් හරි ඔප්පු කරන්න කියලා. ඔහු කේන්දර බැලුවා කියලා ඔබ කියනවා. ඔව්. ඔහුගේ වෘත්තීය ජෝතිෂය. ඔබට පොයින්ට් මේ කියන්නද රෙෆරන්ස් එක. බලන්න මේ දෙවියෝ සහ භූතයෝ ඉබ්‍රාහම් ටීකෝර් මහතේක 83 වෙනි පිටුව. මම රෙෆරන්ස් එකත් එක්ක කියන්නේ. 83 පිටුවේ තියෙනවා ගැලීලියෝ කියන්නේ දිගටම තමන්ගේ ජීවිත කාලයේ තාරකා මේ මොනවාද කේන්දර බලපු කෙනෙක් හැටියට. ඔයාගේ පොත තියෙනවද? මම ළඟ නෑ මගේ. නෑ ඒක තමයි. 83 මේ ප්‍රේක්ෂණ බලන්න පුළුවන්. ඔව් කේන්දර බැලුව විතරක් නෙමෙයි ඔබ හොඳ ප්‍රශ්නයක් ඇහුවා ડોක්ටර් ජනක මට සමා වෙන්න මේ අමතර එකක් ගන්නෙ ඔබ මේ හොඳ ප්‍රශ්නයක් ඇහුවා මේ එක වැඩසටහනක ඉතාම වැදගත් ප්‍රශ්නයක් මොකද්ද බ්‍රහස්පතිගේ ගැනිමීට් චන්ද්‍රයා ගැන බ්‍රහස්පතිගේ ගැනිමීට් කියන චන්ද්‍රයා
බුදුට වඩා බුද ග්‍රහයටත් වඩා දෙගුණයක් ලොකුයි. ඇයි මේ චන්ද්‍රය ගන්න නැත්තේ කියලා. මේ චන්ද්‍රව ගත්ත ගැලීලියෝ අරගෙන ඔහුගේ අනාවැකියක් වැරදුනා. ඒ චන්ද්‍රය විතර නෙමෙයි. අහන්න. ගැලීලියෝ මම කියන්නේ නෑ නෑ ගැලීලියෝ ගැලීලියෝගෙන් පස්සේ කෙප්ලර් ජ්‍යොතිෂය සංවර්ධනය කරා ඔබට ඒක දැනගන්න ඕන නම් එයත් ගන්න ඇති. නෑ ඔබට දැනගන්න ඕන ඔහුගේ තියරිය ඔෆ් ෆැමිලි පොත කියවන්න. මගේ ප්‍රශ්නේ තියෙන්නේ ඒක නෙමෙයි ඉන්දියා මහත්තයා. ඊළඟට ඔබ පුරාණ නෑ පොඩි විනාඩියක් දෙන්න විනාඩියක් දෙන්න. පුරාණ ඍෂිවරු ඔබ හැම විටම අගය කරන මේ පුරාණ ඍෂිවරු මේ චන්ද්‍රය දැක්කේ නෑනේ. පුදුමයි ඒකනේ. දැක්කේ නෑ කියලා ඔබට කියන්නේ මේ චන්ද්‍රයන් අංක එක තමයි ගැනිමීට් ඇතුළු චන්ද්‍රයන් ඔබ කියනකොට 53යි හිටියේ. නමුත් 79ක්නේ දැන් හොයාගෙන තියෙන බ්‍රහස්පතිගේ මේ සමස්තයේ බ්‍රහස්පති කියන පද්ධතිය. එතකොට අපේ චන්ද්‍රය අපිට බලපාන්නේ ජනක මහත්තයා අංක 1. ඔබ කියන්නේ බලපෑම කියලා හිතුවොත් අපේ චන්ද්‍රය අපේ පෘථුවියට ජීවම සම්බන්ධ උපග්‍රහයක් නිසා මේ ප්‍රධාන ග්‍රහයන්ගේ උපග්‍රහයන් කියලා ඔබ කියන සබ්ප්ලැනට් කියලා ඔබ කියන ග්‍රහයන් අපේ පුද්ගලික ජීවිතේ බලපාන්නේ නැහැ. දැන් ටොලමී තාරකා රාශිය 48ම හොයාගෙන ඒ ටොලමී 12ක් ගත්තේ. ටොලමී ඍෂිවරයෙක් නෙමෙයිනේ. ටොලමී ඔය 88ෙන් 48ක් හොයාගෙන තිබුණා. ඔබ දවසක් කරන්න. ඔව්. ඔහු 48ම ගත්තේ නැති එකේ හේතුවක් තියෙනවා. ඒ සූර්යාගේ දෘශ්‍ය පතේ කියලා අපි හඳුන්වනවා. ඒවත් පෘථුවිය සූර්යයා වටා ගමන් කරන ඒ රාශි බලයයි ඔහු ගත්තේ. ඒක හරි. අපි ඒක ගැන ඉස්සරහට කතා කරමු. මම අහන්නේ පුරාණ ඍෂිවරු මේ බල කොහෙවත් ග්‍රන්ථයක ඔබ කියපු සූර්ය සිද්ධාන්තේ තියෙනවද? බ්‍රහස්පති වටේ තියෙන උපග්‍රහය 79ක් තියෙනවා. නෑ මොකද දන්නද ඒක අවශ්‍ය නැද්ද? හැබැයි නෑ පොඩ්ඩක් ඉන්න. නෑ ඉන්දික මාතා අවංක වෙන්න ඕනේ අපි. නෑ ඒවා ඒ පිළිබඳ දැනුමක් එහෙනම් ඔබ විකිපීඩියා ගිහිල්ලා ආර්යභට්ට භාස්කර කියලා සර්ච් කරන්න. ඔහු 4 වෙනි සියවසේ කියනවා පෘථුවිය තමා වටා කරගෙනවා කියලා. ඔබට මේ චෙක් කරන්න පුළුවන් විකිපීඩියා ගිහිල්ලා. ආර්යභට්ට භාස්කරාචාර්ය තමයි පෙරදිග ගණිතයේ විශිෂ්ටම ගණිතඥයා වෙන්නේ. පෘථුවිය තමන් වටා ගමන් කරනවා කියලා ඔහු කියනවා විතරක් නෙමෙයි ඔහු පෘථුවිය අරය පවා නිවැරදිව විස්තර කරලා තියෙනවා. කිස්තු වල 4 වෙනි සියවසේ. හරි. ඔහු දක්වනවා. ඔහු ජෝතිරේදී. හරි. ආර්යභට්ට භාස්කර කියන්නේ. එතකොට ඔහු ඍෂිවරයෙක් නෙමෙයි ඔහු ආචාර්යවරයෙක්. ඍෂිවරුන්ට පස්සේ හිටපු කෙනෙක්. ඒ විතරක් නෙමෙයි ජනක මහත්තයා මේ ඍෂිවරුන්ගේ ජනක මේ දැනුම් පද්ධතියෙන් දැනට ඉතුරු වෙලා තියෙන කොටස දිහා බැලුවම ඔබ පිළිගන්න ඕනේ අපේ දැනුම් පද්ධතියෙන් අතිශය විශාල බහුතරයක් තියෙන ලන්ඩන් පුස්තකාලය. ඔබ දන්නවා ඒක. මේ නෑ. මම අර අනෝස්කේ වගේ දෙන කර යන්නේ නෑ. නෑ මගේ විනාඩි 15 ආක්‍රමණය කරලා කමන්නේ නෑ. නෑ නෑ. හරි මගේ වෙලාවෙත් ඔබට ගන්න පුළුවන්. ඒක තමයි. නමුත් ජ්‍යොතිෂයේ දැන් ජ්‍යොතිෂයේ පදනම ගත්තාම දැන් උදාහරණයක් හැටියට ගත්තොත් දැන් ලග්නය කියලා ලග්නය කියන්නේ මිනිසුන්ට තියෙන ප්‍රධාන පක්ෂය ලග්නේ. මගේ ලග්නේ මේෂය, මගේ ලග්නේ සිංහ. ඕ මිනිස්සු ගිහිල්ලා බලන්නේ නැහනේ අම්මගේ තාත්තගේ කේන්දරය අරන් ගිහිල්ලා පත්‍රේ බලන්නේ නැහැ. පත්‍රේ ගිහිල්ලා බලන්නේ තමන්ගේ ලග්නෙට එදාට මොනවද තියෙන පලාපල. මේකනේ බලන්නේ. ලග්නෙනේ ප්‍රධාන වශයෙන්. එතකොට ලග්නය කියන හඳුන්වන්නේ ඒ මිනිස්සයා ඉපදුන වෙලාවේ. ඉපදුන වෙලාවට සාපේක්ෂව නැගෙනහිර ආකාශයේ මේ තියෙන තරුපන්තිය. හෙවත් රාශිය. මං හරිද? මම ජ්‍යොතිෂය එච්චරම දන්නේ නැහැ. මම මේ දල වශයෙන් කියන්නේ. ඔව්. කිලෝමීටර් බිලියන ගානක් ඈත තියෙන තරුපන්තියක් තමන්ගේ මුළු ජීවිත කාලෙම තීන්දුව කරනවා. තමන්ගේ ඉරණම තීන්දුව කරනවා. තමන්ගේ චර්යාවන් තීන්දුව කරනවා. තමන්ගේ භාර්යාව හෝ මනුස්සයා තීන්දුව කරනවා. මේ වගේ විකාර රූපී අදහස් ටිකක් අපේ ජීවිතයේ ආරම්භයේදීම මේ ගහ වැඩෙනකොටම ඔළුවට දාලා ඉවරයි. ඔයා අනාගතේ වෛද්‍යවරයෙක් වෙනවා කියලා මේ කේන්දරේ තියෙනවා. ඔයා අනාගතේ ඉංජිනේරුවෙක් වෙනවා කියලා මේ කේන්දරේ තියෙනවා කියන මේක දාලා ඉවරයි පුංචි කාලෙම. ඒ අනුව පුංචි ළමයින්ගේ ජීවිතය සමහර වෙලාවට මේවත් එක්ක හැඩ ගැහිලා යනවා. එහෙම වෙනවා. එහෙම වෙච්ච අවස්ථා තියෙනවා. නමුත් මම කියන්නේ ඒ බිලියන කිලෝමීටර් බිලියන ගානක් ඈත තියෙන මේ තරුපන්ති කිසිසේත්ම අපේ ජීවිතයට බලපාන්නේ නැහැ. අපේ ජීවිතයේ අපේ ලෙඩ රෝග, අපි කරපින්නාගෙන එන ලෙඩ රෝග, ඒවා අපි ඉපදෙනකොට ගොඩක් ජානවලින් අපිව තීරණය කරලා ඉවරයි මේ ලෙඩ රෝග ගැන. මට දියවැඩියාව තියෙනවා නම් මම දියවැඩියාව ඥානය කරපින්නාගෙන එන්නේ කලල අවස්ථාවේ ඉඳලා. නමුත් ඒව ගැන කතා කරන්නේ ඉපදෙනකොට තියෙන තරුපන්තියක් අපිට අපිව අනාගතයේ දියවැඩියාව රෝගයට ලක් කරන්න පුළුවන්. එහෙම නැත්නම් වෙනත් ආබාධයකට ලක් කරන්න පුළුවන් කියලා ජ්‍යොතිෂය කියනවා. මම ඒක කිසි පදනමක් නැහැ. මම ඒක පිළිගන්නේ නැත්තේ ඒ කරන ක්‍රමවේදය. දැන් උදාහරණයක් කෙනෙක් අහන්න පුළුවන් ඔබ සෝඩියම් ක්ලෝරයිඩ් කියන අංශුව ඇහැට දැකලා තියෙනවද? පරමාණුව දැකලා තියෙනවද? මම දැකලා නැහැ. නමුත් ඒවා යොදාගෙන ඒවා වෛරස් දැන් DNA වෛරස් වල තියෙන RNA එක ගැන වෛරස් RNA එක මම ඇහැර දැකලා නැහැ කවදාවත්. නමුත් මම ඒක පිළිගන්නවා. හේතුව ඒවා යොදාගෙන
ඒවා උපයෝගී කරගෙන අපට කළ හැකි දේ බොහොමයි කර ඇති දේ බොහොමයි නූතන විද්‍යාව. නූතන විද්‍යාවට මම කැමති එකයි තමන් ඉගෙනගත්ත 6-7-8 ශ්‍රේණිවල 6-7-8 ශ්‍රේණිවල විද්‍යා පොට්ටිකේ තියෙන දැනුමවත් තමන්ගේ ජීවිතයට ලං කරගත්ත නම් මිනිස්සු මේ ජ්‍යොතිෂය පස්සේ යන්නේ නැහැ ඇත්තටම. පොඩි තර්කයක් තියෙනවා. ඒ කියන්නේ පොඩි තර්කයක් හරි ජීවිතේ තියෙනවා නම්. නමුත් මම මුලදිම කිව්වේ උගත් නූගත් ભેදයක් නැහැ. උපාධිධාරී පවා ජ්‍යොතිෂය පිළිගන්නේ ඇයි? එකක් ඒගොල්ලන්ගේ තියෙන විචාර බුද්ධියේ හීනකම. අනිත් එක තමයි තව එකක් තියෙනවා සංස්කෘතික රාමුව ඇතුලේ අපිට ගැලවෙන්න බෑ. මම නැකත් බලලා තියෙනවා කිව්වොත් ඔබ ඇහුවොත් ඔබ මට හිනා වේ. ඇත්තටම මට එහෙම කරන්න වුණා. මගේ දියණියගේ මේ වැඩිවීරපත් වීමේ උත්සවයේදී හැමෝම දැන් මම නැකත් බලන්න. මම නැකත් බලන්න කැමති නෑ. මං කිව්වා මෙහෙම මම ගිහිල්ලා මමම ජ්‍යොතිෂ කාර්යාලයක රෙජිස්ටර් වෙලා ඒ වෙලාවෙම පොට්ටි කරගෙන ඇවිල්ලා මම ගෙදරදී හැදුවා මම නැකත. හදලා මං කිව්වා මෙන්න මේක තමයි ඔය කියන නැකත. ගිහිල්ලා හදා බලලා එන්න කියලා. බලලා ආවහම දුවගේ දීලා තිබුණ ලග්නේ පවා වැරද්දක් තිබුණා. මම තමයි ඒ ලග්නේ හරියට හොයාගත්තේ. ඊට පස්සේ මේ ඕක ගණිත ක්‍රමයක් පහේ පන්ති ළමයටත් කරන්න පුළුවන් ගණිත ක්‍රමයක්. ඒ ගණිත ක්‍රමයේ බිහි වුණේ වෙන දෙයක් ඉඳන් නෙමේ තාරකා විද්‍යාව නිසා. තාරකාවෝ තමන්ට නිශ්චිත වූ ප්‍රවේගයකින් ආකාශයේ ගමන් කරන තාක්කල් මේ ජ්‍යොතිෂය මේ විදිහටම තියෙනවා. හේතුව ඒගොල්ලෝ තමන්ගේ වේගය වෙනස් කරන්නේ නැති නිසා. තාරකාව එහෙම මෙහෙම කැරකිලා යන්න ගත්ත දවසට තමයි කට්ටිය වෙන්නේ. එහෙම වෙන්නේ නැහැ. ඒක නිසා මේක කැරකෙනවා. මීට අවුරුදු 100කට කලින් කැරකුණ වේගයෙන්මයි අදත් කැරකෙන්නේ. මේ විදිහටම කැරකෙනවා. නමුත් තව එක දෙයක් තියෙනවා. ඒ තමයි මේ තාරකාව දැන් මේ දැන් ඔයාලා දැන් බලන් ඉන්නකොට මේ පෘථිවිය නිශ්චල වස්තුවක්. මේ දූවිලි පොඩක් මෙහෙම දැම්මම දූවිලි ටික හිමීට වැටෙනවා බිමට. මද සිහින් සුලන් රැල්ලක් ඇඟේ වදිනකොට අපිට හිතෙන්නේ මේක ගමන් කරන වස්තුවක් කියලා. ගහ ගස් කොළන් වල අතු හැමීට ඔහොම හෙල වෙනකොට අපිට හිතෙන්නේ මේක හරි නිශ්චල දෙයක් කියලා. නමුත් මේ පෘථුවිය පැයට කිලෝමීටර් 107,000ක වේගයෙන් ඒවත් තප්පරයකට කිලෝමීටර් 29.7ක වේගයෙන් විශ්වයේ ගමන් කරන වස්තුවක්. ඒ වගේම තමා වටා කැරකෙමිනුත් යනවා. ඊට සාපේක්ෂව අනිත් වස්තුනුත් ගමන් කරන බව ඇත්තයි. දැන් ඉන්දික මහත්තයා දැන් කට නලියනවා ඇති ඒක කියන්නේ. නමුත් මම කියන්නේ ඒව ගමන් කරන්නේ නැහැ. මම මේක විතරයි යන්නේ කියලා. ඒව ගමන් කරන මෙහෙම වේගයෙන් ගමන් කරන වස්තුවක් කියන හැඟීම මිනිසා තුළ තිබුණා නම් ජ්‍යොතිෂයට මෙච්චර බරක් වැටෙන්නේ නැහැ. මිනිසා ඒක හොයාගන්නකොට මේ පෘථිවිය කියන අධික වේගයෙන් ගමන් කරන වස්තුවක්, සූර්යයා පැයට කිලෝමීටර් 108ක විතර වේගයෙන් විශ්වයේ ගමන් කරන වස්තුවක්, මේ අපිට මෙහෙම තියෙනවා වගේ පෙවුනට මේක මිනිස්සු අතීතයේ දැනන් හිටියනම් මිනිස්සු ජ්‍යොතිෂයට නැඹුරු වෙන්නේ නැහැ. නමුත් විද්‍යාව මේව හොයාගන්නකොට මිනිස්සු ජ්‍යොතිෂයට නැඹුරු වෙලා ඉවරයි. ඒ චින්තනයේ ඒ සංස්කෘතික රාමුව ගොඩනැගිලා ඉවරයි. ඒකෙන් පණින්න බෑ දැන්. ඒක ඇතුලේ මිනිස්සු අසරණ වෙලා කටපියාගෙන ඉන්න තර්කාන්විත මිනිස්සු ඉන්නවා මේ සමාජයේ. ඒක මම ඉන්දික මහත්තයා දන්නවා ඇති. ඒක මම ඔයවත් එක පෞද්ගලිකවත් කතා කරලා තියෙනවා. ඒ වගේමයි මේ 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 සූර්යා මම මේ මම දෙවෙනි වටේදී අපි මම දෙවෙනි වටේදී වැඩිපුර කතා කරන්න. සූර්යාගේ සූර්යා ඇතුළු මේ ග්‍රහ වස්තුන්ගෙන් අපට සිදුවන බලපෑම ඉන්දික මහත්තයා කියනවා වගේ විද්‍යුත් චුම්බක මේකකින්වත් කිසිම එහෙම වෙන බලපෑමක් නෙමෙයි. මේ පිහිටීමත් එක සිදුවන දෙයක්. ඒ කියන්නේ අපේ හදවත ඇතුලේ තමයි මේක ගොඩනගන්නේ. අහවල් රාශි ඔයා ඉන්නවා. අහවල් රාශි තමයි ඔයාට අයිති. දැන් ඔයා මෙන්න මේ රාශියේ තියෙන ගුණ. අඳිනවා රූපයක් මිතුන දෙන්නේ කත් අල්ලගෙන ඉන්නවා. අඳිනවා වෙන රාශියක් සිංහෙක් සිංහ රාශිය. ඇඳලා බැලුවම ඒ අපිට පේනවා නිකන් හරියට මේ අපේ මේ මොකද්ද මේ සිවිලිමේ හයි කරලා තියෙන ලයිට් ගොඩාක් හයි කරලා තියෙන්නේ ඒ ලයිට් එකින් එක යා කරලා අපි රූපය අඳින්නේ. ඒ වගේ මේව ඔක්කොම එකම තලයක තියෙනවා කියලා තමයි අපිට පේන්නේ. එකම තලයක තියෙනවා වගේ. ඇත්තටම මේවා එකම තලයක නෙවෙයි තියෙන. මේවා ආලෝක වර්ෂ මිලියන් ට්‍රිලියන් ගණන් ඈතින් තියෙන තරු. මේවා ගැන මේ පුරාණ ඉස්සුරුතියා මේ මෑතක් වෙනතුරුම ඕවා දැනන් හිටියේ නැහැ. නමුත් ඒවට තියෙන තාරකා විද්‍යාවේ දියුණුවත් එක්ක මේවට තියෙන මොනවාද දැනුම මේ සම්බන්ධයෙන් තියෙන දැනුම වැඩි වෙනකොට මිනිස්සුන්ට තේරුණා අයියෝ අපි මේ කරලා තියෙන වැරද්ද කියලා. නමුත් වැරද්ද කියලා කියනකොට ජ්‍යොතිෂය කියන බූවල්ල ඕගොල්ලන්ගේ වෙලාගෙන ඉවරයි. දැන් මේකෙන් ගලව ගන්න හරි අමාරුයි. ඒකයි අද වෙලා තියෙන සමාජයේ තියෙන මූලිකම ප්‍රශ්නය සුසඳ මහත්තයා. මේකෙන් ගැලවීමේ නොහැකියාව මිසක කැමැත්තෙන්ම යනවා නෙමෙයි. මට මිනිස් තරුණ කොල්ල කෙල්ල ආසයි නැකත් බලන්න නැතුව බඳින්න. නමුත් අම්මලාගෙන් සීයලාගෙන් ඒකෙන් බේරෙන්න බෑ. සමාජ අපවාදයන්ගෙන් ගැලවෙන්න ඕනේ. ඒ නිසා එහෙම බලන අය ඕන තරම් මට මාත් එක්ක පෞද්ගලිකව කතා කරලා තියෙනවා. මේක තමයි ඇත්ත කතාව. ජ්‍යොතිෂය ප්‍රතික්ෂේප වෙන දිනය වැඩි ඈතක නෑ. නමුත් තාම එහි ආරම්භක අවස්ථාවේ යනවා. මෙහෙම යනවා. ඉන්දික තොටවත් වගේ මහත්තුරු
මේවට කතා කරනකල් අර සමහර අය ඉන්නවා ජ්‍යොතිෂයේ මිලියන ගණන් හම්බ කරගෙන ඒක ඒක විනාශ කරගෙන යන අය. මේ නමුත් ඒ අතරින් මම ජ්‍යොතිෂයේ මම ඉන්දික මහත්තයා පෞද්ගලිකව දන්නවා. මම ජ්‍යොතිෂයේ ඇතුලේ ඉන්දික මහත්තයා ඒ කියන්නේ ජ්‍යොතිෂයට අවැඩක් කරන කෙනෙක් නෙමෙයි. ඔහු ඒ ඇතුලේ අවංකයි කියලා මම විශ්වාස කරනවා. නමුත් අනාවැකි කීම සම්බන්ධයෙන් නෙමෙයි මම මේ කියන්නේ ජ්‍යොතිෂය කියන විශේෂ සම්බන්ධයෙන්. හරි ඒක සම්බන්ධයෙන් මම හිතනවා ඉන්දික මහත්තයා මේ විශේෂ අසාධාරණයක් කරන්නේ නැති කෙනෙක්. මම සතුටු වෙනවා දැන් අපි මේ සාකච්ඡාව ඉදිරියට යනකොට තව ගොඩක් දේවල් කතා කරමු. හරි. සත්‍ය වීලොග් YouTube channel එක බලන්න මගේ මිතුනේ දැන් මේ සංවාදයේ කියන්නේ උපරිම තැනට ඇවිල්ලා තියෙන දැන් අපි දැන් මෙතන තියෙන මාතෘකාව ගොඩක් ඉන්දික තුලත් මාතෘත්ව දෙන්නේ. දැන් මමත් මාතෘකාවක් කියන්නේ මගෙත් අදහසක් තියෙනවා. ඔව්. ඒ එකම මෙන්න මෙහෙමයි දැන් අපේ ඩොක්ටර් ජනක ජයසූරිය මහතා කියනවා පූජ්‍යක උතුම කිව්වී නඩුකාරිකුයි පොලිස් නිලධාරියෙකුයි වගේ කටයුතු කරනවා හොඳ නිදාන් වගේ පෙවුනට මේකේ තියෙන්නේ වෙන දෙයක් කියලා. ඒක තමයි ජෝසිය කියන්නේ මේ මේ ග්‍රහචාරවල පිහිටීමයි ඒකත් එක්ක තියෙන ගැටලුවක් තියෙනවා. අනිත් එක තමයි මේ මේ විද්‍යාව මේ මේ Tamanට මේ මේ මිනිස් හොයනකොට මිනිසුන් කියන්නේ විද්‍යාඥයින් හොයාගන්න කලින් මිනිස්සු මේක මේ ජෝතිෂය හැදගෙන ඉවරයි කියන්නේ. ඒ කියන්නේ ජෝතිෂය තමයි ඉස්සෙල්ලාම මේ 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 විශ්වය ගැන හොයාගෙන තියෙන්නේ කියන එක තමයි මේ මතය තමයි මම හිතන්නේ ඔක්කේ කියන්නේ. ඒ කියන්නේ මම කියන්නේ දැන් ජෝතිෂයේ ඔළුවට දාපු කරුණු මේ මිනිස් මොලේ දැන් විද්‍යාත්මක කරුණු එනකොට අර කරුණු වලින් අපි වෙලාගෙන ඉවරයි. ඒක නිකන් මමත් ප්‍රශ්නයක් දුන්නා. ඔව්. දැන් මේ ඉර තියෙනවා. ඔව්. මේ ඉර ඇත්ත ඉර නෙමෙයි මේ පෘථිවියට ලැබෙන්නේ. ඔව් විනාඩි 8ක. ඔව්. එතකොට ප්‍රතිබිම්බයේ කොහොමද දැන්? ඔව් නෑ මට ඔබේ ප්‍රශ්නේ ඉරු එළිය නෑ නෑ මං කියන්නේ මේ ජනක මාත්‍යා මේ මෙතුම අහන්නේ දැන් ඇත්තටම මේ ඕඩම වස්තුවක් අපි ඔබ දකින්නේ ඒ වස්තුව නෙමෙයිනේ. ආ ඔය මොහොතේ තියෙන වස්තුව නෙමෙයි. ඔව් ඉර දකින්නේ විනාඩි 8කට කලින් ඉරනේ මං හිතන්නේ සත් මාතේ ඒක තමයි අහන්නේ හැදුවේ මට තේරෙන්නේ ඒකම තමයි දැන් තාරකාවල් අපි දකින්නේ සමහර වෙලාවට දැන් මේ අපි තේරෙන තාරකාව මීට අවුරුදු මිලියන ගානකට කලින් හැබැයි ඔය ඒක තමයි ඔතෙන් මම එන්න මේ ඔක්කොම උත්තර දීගෙන යන්නකෝ මම එන්නම් මේ බාධා කරන්න කමන්නේ නැහැ බාධා නැහැ හැබැයි මම ඔබට බාධා නොකළ වගේම අඩුවෙන් ටිකක් බාධා කරනයි කියලා මං හිතලා මොකද දන්නවද මට සමහර කරුණු නැත්නම් පැහැදිලි කරන්න බැරි මං ඔබටත් අර අවස්ථාව දුන්නේ ඇත්තටම බාධා නොකර මේ අපේ මතය ගොඩක් තැන්වල කියනවා නමුත් ඔබේ පැත්තේ මතය කියවෙන්නේ නැහැ නේ ගොඩක් තැන්වල කියන අවස්ථාව දෙන්නේ නැහැ නේ මාධ්‍යවල ඒ නිසා එහෙම වුණොත් මේක අපි හරි ආගමන්ට් එකක් එන්නේ නැහැ ඉතින් පළවෙනි එක තමයි ડોක්ටර් ජනක ජයසූරිය මහත්තයා මේ කතාවේදී අර්ධ සත්‍යයක් කිව්වා එක ඇත්තක් තමයි අර සංස්කෘතික කතාව. ඒක මම හිතන්නේ මමත් මුලින්ම කිව්වා සුන්ද මහත්තයා. ඒක ලොකු ලංකාවේ මිනිස්සු ජ්‍යොතිෂය පිළිගන්නේ ප්‍රතික්ෂේප මං ජනක මහත්තයා ලං යම් අධ්‍යයනයක් කරනවා. හැබැයි ලංකාවේ මිනිස්සු ජ්‍යොතිෂය පිළිගන්නේ ප්‍රතික්ෂේප කරන්නේ මේ දෙකම කරන්නේ අවබෝධයෙන් නෙමෙයි. අංක 1. හරිද? පිළිගන්නේ මෙතුමා කිව්වා වගේම අර සංස්කෘතික රාමුවකට බැඳලා තියෙන හින්දා මිසක් කේන්දර බලනකෝ ඒවට වැඩ කරන මිනිස්සු ඒකේ සත්‍ය අසත්‍යතාවය ගැන තාර්කිකව හිතන්නේ නැහැ. හැබැයි තාර්කිකව හිතන්න ඕනේ. ඒ නිසා තමයි දැන් මෙතුමා වගේ අය මේ සංවාද ගන්න එක වටින්නේ. දැන් මම එන්නම් මෙතුමා නොපෙන්න මානේ වැඩසටහනෙත් ඔය තර්කේ ගත්තා. මෙතුමා ඇහුවා මේ දෙකට මෙතුමා අහනවා ඉතා වැදගත් ප්‍රශ්නයක් ඔය මෙතුමා එක ඔය කටකරාශියේ තරුවක් ගැන කිව්වා මෙතුමාට දැන් ඒක මතක නැතුව ඉතින් මට ඒ තරුව මොකක්ද කියලා මතක නැහැ. මේ ඒක දුර මට මතක හැටියට කිලෝමීටර් කෝටි ඒවා 27 කෝටි 58 ලක්ෂයක් වගේ ඒ ආසන දුරක් මම හිතන්නේ ජනක මහත්තයා මතක ඇති. ඔබතුමා මේ උදාහරණ ගත්තේ. ඒක මෙතුමා කියන්නේ කිව්වා අන්න ඒ සහ දුර තියෙන තාරකා ඒ විතර නෙමෙයි තාරකා අතරත් ඒ හා තාරකා දෙකක් අතරත් සඳ මහත්තයා මෙතුමා කියන වගේ ඒ ආසන දුරක් තියෙනවා. ඒතකොට කොහොමද මේක බලපාන්නේ කියලා මෙතුමා අහන්නේ. ඔව් බලපෑම්. දැන් ඔබතුමාලා මේක මට පැහැදිලි කරන්න වෙන්නේ බටහිර විද්‍යාවෙන්නේ. ඔව්. දැන් එතකොට ඒක අහන්න එපා ඍෂිවරු මේක කිව්වද කියලා. මම මේ මේක පාවිච්චි කරන්න ඔයාලට තේරෙන තේරෙන්න ඕනේ හින්දා නෑ මට ඒ නෑ ඒක තමයි දැන් ඍෂිවරු භාවිතා කරපු වචන වලින්ම ඇත්තටම කියන්නේ මට නෑ නෑ දැන් ඔයා දැන් ගුරුත්වාකර්ෂණ දැන් ඔයා බටහිර සංකල්ප ගන්න නිසා නෑ මං කියන්නේ නෑ ඒක තමයි ඒ බට නෑ ඒ බටහිර සංකල්ප ගන්න නිසා ඒ බටහිර සංකල්ප වලින්ම මට ඔයාව කියන එක මේ බොරුවක් කියලා නෙමෙයි ඔව් අතාරකිකයි කියලා මට පෙන්වන්න ඕනේ මම ඒ තමයි ඇත්තටම අහන්න පුරාණ ඍෂිවරු නෑ මං එතෙන්ට එන්නම් ඔයා මං එතෙන්ට එන්නම් ඔයාලා මුලින්ම තේරෙන ඔයාගේ සංසිගෙන් උත්තර දීලා හොඳයි මං එතෙන්ට එනවා අනිවාර්යයෙන් කොහොමද ජ්‍යොතිෂය ටයිම් ටෙස්ටඩ් උනේ ඒ ටිකට මම එනවා දැන් මං ඔබට කිව්වනේ ආලෝක වර්ෂ බිලියන 93ක් නෙමෙයි ඔක්සබල් යුනිවර්ස් එක ඔව් මම එතකොට මං ඇහුවා ආලෝක වර්ෂ බිලියන 93ක් කියන එක කොහෙවත් ඍෂිවරයෙක් කියපු එකක්ද නැත්නම් බටහිර විද්‍යාව නෑ නෑ ඔබ කියන බටහිර විද්‍යාව හොයාගත්තම මම මේ භාවිතා කරන්නේ ඌරාගේ මාළු කපන්න ඕනේ ඌරු කොටුවේ තියලානේ ඒක පන්සලකට ගෙනල්ලා කපලා හරියන්නේ නෑ අහන්නකෝ කලබල වෙන්න එපා
ඔබ කියන බටහිර විද්‍යාවෙම ක්වොන්ටම් භෞතික විද්‍යාව අනුව ආලෝක වර්ෂ දැන් අපි දන්න ඔක්සෝබල් යුනිවර්සිටි එක බිලියන 93යි ජනක මහත්තය. ඒ කියන්නේ 46 46 දෙපැත්තට අපි මැද ඉඳලා අපි මැද නෝනත් මැද ඉඳලා හිතුවෝ. හරිනේ. ආලෝක වර්ෂ ට්‍රිලියනයක් ඈත තියෙන අංශු දෙකක් හරි එකකට එකක් අන්තර් සම්බන්ධිත නම් එක අංශ සම්බන්ධිත නම් කියන එකෙන් ඔබ අදහස් කරන්නේ මොකක්ද? ඒ කියන්නේ එන්ටැන්ගල් වෙලා තියෙනවා නම්. ඒ කියන්නේ එකකට එකක් බැඳිලා තියෙනවා නම්. හරිද? බැඳිලා කියන එකෙන් මොකක්ද අදහස් කරන්නේ? නෑ ඒක ඒක ගැන මම පැහැදිලි කරන්න ගියා ලොකු වෙලාවක් යනවා. එනිසා ඔබ ක්වොන්ටම් එන්ටැන්ගල්මන්ට් තියරි එක. වාක්‍යයකින් කියන්නේ බැඳිලා තියෙනවා නම් කියන එකෙන් අදහස් කරන්නේ මොකක්ද? ඒ කියන්නේ මොනවා හරි ක්‍රමයකින් ඒ ක්‍රම ගොඩක් තියෙන පුළුවන්. එකක් කියන්නේ අපි හිතමුකෝ එක හා සම හිතන්නකෝ එක හා සමාන වස්තුන් දෙකක් තියෙනවා. උපනෝහ ක්‍රම මේ මේක පෙන්නන්නේ ක්වොන්ටම් ෆිසික්ස් වල ගණිතේ. දැන් මට ඒක ඔයාලා පැහැදිලි කරන්න ගියොත් නෑ නිකන් දල වශයෙන් නෑ මට ඔයාලා පැහැදිලි ඔය ආලෝක වශයෙන් ට්‍රිලියන හිතන්නකෝ හිතන්නකෝ උදාහරණයක් ඇටි හිතන්නකෝ මේක මේක මේ උදාහරණේ වැරදි. අපි කියමු නියුන්නු දෙන්නේ කියලා උදාහරණයක් ඇටියට. අහහ ඒ කියන්නේ මේක වැරදි උදාහරණයක් හොඳයි. මට වෙන වෙන කමන්න කියන්නේ. ඔව් වෙන එක්සැම්පල් එක ගන්න බෑ. එතකොට එක්කෙනෙක්ට වෙන හානිය හෝ බල ඒ කියන්නේ ඩැමේජ් එක එක අංශුවකට වෙන බලපෑම අර ආලෝක වර්ෂ ට්‍රිලියනයක් ඈත තියෙන අංශුවටත් ඒ වෙලාවෙම දැනෙනවා. අයින්ස්ටයින් මහත්තයා කියනවා මේක තමයි විශ්වයේ තියෙන තේරුම් ගන්න අමාරුම සංසිද්ධි කියලා. මේ ආලෝකයේ ප්‍රවේගයෙන් මේක වෙන්න බෑ. ජනක මහත්තයා දෙක පිළිගන්නවා නේද? මේක ඒක ගණිතමය සංකල්පයක්. ඕක ප්‍රැක්ටිකලි ප්‍රූව් කරන්න බෑ. මේ මේ ක්වොන්ටම් ෆිසික්ස් කියන්නේ අධික වේගයෙන් ගමන් කරන ඉතාම දුරින් තියෙන වස්තු අතර මම මේ අහන්න නෑ මේ ගණිතමය ඒක තමයි මේ ගණිතමය සංකල්පය ඇතුලේ මේ ක්වොන්ටම් එන්ටැන්ගල්මන්ට් තියරි එකෙන් පැහැදිලි කරනවා. දැන් ඔබ කියන ගුරුත්වාකර්ෂණය හෝ විද්‍යුත් චුම්බක බලය නැතුව මේකේදී අදාළ වෙන්නේ නෑ. නැතුව හරි. ඒ විතරක් නෙමෙයි. එතකොට මේ ඒ කියන්නේ වස්තු දෙකක් අපි කියමු අංශු දෙකක් කියලා. හරි. අන්තර් සම්බන්ධිත නම් එක අංශුවක බලපෑම අනිත් අංශුවට ඒ මොහොතේම දැනෙනවා. හරිද? හරි. එතකොට මේ ක්‍රියාවලියට ඔබ මේක මේ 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 මම කියන්නේ මේ ජ්‍යොතිෂයට එන්න කලින් මම මේ පාඩම දාගෙන ගන්නෙ. මේ ක්‍රියාවලියට ඔබ කියන ඔය දෙකම බලපාන්නේ නැහැ ඒක. හරිද? දෙක තමයි. වැදගත්ම ක්වොන්ටම් ෆිසික්ස් සහ මේ මේ ජ්‍යොතිෂය අතර තියෙන කතන්දරය මොකද්ද? ඔබ කියන්නේ ඒ තියෙන තරුව සහ මේ පිටුවේ ඉන්න මනුස්සයා නෑ නෑ මම මේ කියන හැදන්නේ ඒ වගේ එකක් තමයි. ඔබ කිව්වනේ මේ මේක මේ පැහැදිලි කරන්න කියලා මේ ඉර්ෂාචි සයිතෝ මං ඔව් එතෙන්ට එන්න මේක පැහැදිලි කරලා ඔබ ඔය තර්ක කරන විද්‍යාවේ තියෙන අවිද්‍යාත්මක බව පෙන්නලා ඕනේ එතෙන්ට එන්න. දැන් මේ ගණිතමය සංකල්පය ඔබ ඇත්තක් හැටියටද මිත්‍යාවක් හැටියටද සලකන්නේ කියලා මම කියන්නේ. මම ගණිතමය සංකල්පයක් මිත්‍යාවක් හැටියට සලකන්නේ නැහැ කවදාකවත්. ඔව්. ඒක ඇත්ත හෝ බොරු වෙන එක වෙනම කතාවක්. නම මිත්‍යාවක්නේ මේක. හරි. ඒ කියන්නේ ඒක සත්‍යයක්ද කියලා ඔබට කියන්න බෑ. ඒක මිත්‍යාවක් නෙවෙයි. නෑ මට ඔව් අසත්‍ය කියන්නත් බෑ ඒ වගේ. හරි. මේ ඊළඟට ඔබතුමා විශ්වාස කරනවාද මේ ඔබතුමාට මේකට උත්තර දෙන්න පුළුවන්? අනාගතේ කාලය හරහා ඔබතුමා දැන් ඔබතුමාගේ දුව තවම ඉගෙන ගන්නවනේ බබාලා දෙන්න. ඔබතුමාගේ දුවගේ දරුවෙක්ගේ දරුවේ කාලය හරහා ඔබතුමා හම්බ වෙන්න එන්න පුළුවන් කියලා ඔබතුමා විශ්වාස කරනවද අනාගතේ ඉඳලා? මෙහෙමයි. මට ඒක දැන් මගෙන් ඇහුවොත් මගේ මේ තියෙන දැනුවත් එක මං කියන්නේ නෑ කියලා. හරි. නෑ ඒ උත්තරය අවංකයි. ඒ උත්තරේ හරි. ඒ කියන්නේ මං ඒක ඇහුවේ ඇයි දන්නවද? දැන් ඔබ මේ බැලූ බැලමට මිත්‍යාවන් කියන ටික මම මගේ අවසාන වටේදී මං සාක්ෂියක පෙන්නන්නම්. හැබැයි ස්ටීවන් හොකින්ස් මහත්තයා දැන් මේ බලන්න මෙතුමාට ඒක තේරෙන සම්බන්ධව මම කියපු කතාව. ස්ටීවන් හොකින්ස් මහත්තයා 2009 ජූලි 28 භෝජන සංග්‍රහයක් ලෑස්ති කරනවා අනාගතයෙන් එන කාලය ආත්‍රික වෙන්නේ. දැන් ඔබටම තේරෙන්නේ තමයි ඔබේ දියණිය තවම විවාහලා නැහැ ඒ දරුවෝ නැහැ. හැබැයි ක්වොන්ටම් භෞතික විද්‍යාව අනුව අතීතයත් වර්තමානයත් අනාගතයත් කියන තුනම මේ මොහොතේ තියෙනවා ජනක මහත්තයා. එතකොට අනාගතය ඉඳලා කෙනෙක්ට මේ අතීතේ එන්න පුළුවන් මේක ඔබ විශ්වාස කරන විදිහට සත්‍යයක් විය හැකිද මිත්‍යාවක් විය හැකිද මේ පෙරදිග සංකල්පයක් නෙමෙයි මං අහන්නේ. ඔව් නෑ ඔව් දැන් ඒක හරි. දැන් මම කියන්නේ මගේ දැනුමත් එක්ක මට ඒකට උත්තර දෙන්න ඇත්තට මගේ දැනුම පරස්පර ඔබට බටහිර විද්‍යාවේ දැනුමත් එක්ක මේකට උත්තර දෙන්න බැරි නම් හරිද? එක දෙයක් කියනවා. ඔව් එක දෙයක් කියනවා. මම මේ මේ ඒ බටහිර විද්‍යාවේ ඔය දැනුම නෙමෙයි මම ඇහුවේ ඔබතුමාගෙන් පැහැදිලිය. නෑ මං නෑ නෑ මං පැහැදිලි කරනවා. මම ඔබේ ප්‍රශ්න උත්තර දෙනවා. මම ඔබේ ප්‍රශ්න උත්තර දෙනවා. හැබැයි ඔබ ජ්‍යොතිෂ අභියෝගයෙන් ලක් කරන්න පාවිච්චි කරන දැනුම් පද්ධතිය ඇතුලේ කොයිතරම් අවුල් ටිකක් තියෙනවද කියලා මම දැනගන්න හදන්නේ. කොතනද අවුල් වෙන්නේ? දැන් මං කියපේ නෑ ඒක අවුලක් නෙවෙයි. ඒක මේ විද්‍යාවේ කෙරෝලෙම දියුණු වෙච්ච දැන ඉඳලා නෑ ඒක තමයි සමස්ත විද්‍යාව කතා කරන්නේ. නෑ ඒක නෑ දැන් හැටියට දැන් අපි සමස්ත බස් දැන් බස් රථ පාරේ තියෙන බස් රථ ටික දකිනවා. ඕකේ තියෙන සුපිරිම බස් එකට ගොඩ වෙලා ඔබ මට මේක කියන්න ජනක මහත්තයා ඔබ මට මේක කියන්න ඔබ විශ්වාස කරන විදියට ජීවිතය කලින් සැලසුම් වෙලාද නැද්ද? ජ්‍යොතිෂය ගැන නෙවෙයි මං අහන්නේ. ජ්‍යොතිෂය අමතක කරා. ජීවිතේ කලින් ඥානමය කතාවක් නෙමෙයි මං අහන්නේ. ඥානමය කතාව හරිනේ. ඒ කියන්නේ ඥානමය අපේ ඔබ කියනවා වගේ
ඒක ගැනද මේ මං අහන්නේ මේ මේ සමස්ත ජීවිතය කියන්නේ ඥාන නෙමෙයිනේ ඔව් ඔබ ඔබේ ප්‍රශ්නේ මෙහෙම ඒක පුළුල් එකක් නමුත් මම කියන්නා දැන් ජීවියෙක් උපත ලබනවා නම් ඔහුගේ අනාගතයේ සැකසුමක් තියෙනවා අනාගතය සඳහා යම්කිසි අනාගතයක් තියෙනවා ඔහුට නමුත් ඒක නෙමෙයි මම අහන්නේ එහෙනම් මොකද්ද මම අහන්නේ මේ සමස්තලා කියන්නේ ජීවිතේ ප්‍රෝග්‍රෑම් වෙලා තියෙනවද කියලා ඔබ ඔබ විශ්වාස කරන විදිය කිසියම් නිශ්චිතාන්තයක් කරා ප්‍රෝග්‍රෑම් වෙලා නැහැ හරියට හරි එහෙනම් මට ඒ උත්තරේ තමයි ඕනේ හ්ම් ඒ කියන්නේ ඒ කියන්නේ මම වෛද්‍යවරයෙක් වෙනවා කියන එක මම උපදෙදි තීරණය කරපු එකක් නෙමෙයි මම කියන්නේ උදාහරණයක් විදිහට මම ඒ වගේ තමයි මං අහන්නේ හැබැයි අර මම කියපු සම්භාව්‍ය භෞතික විද්‍යාව අනුව ඒක තීරණය වෙලා තියෙන්නේ ඒ කියන්නේ ඒක ඔබ ඔබ හොයන්න මොකද ඔබට මම මේ පොඩි මේ හෝම්වර්ක් එකක් දෙන්න මේක එහෙම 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 අපි අපි අපිට ප්‍රායෝගිකව දකින්න පුළුවන් මොකද මොකද බටේ නෑ ඔබ විතරක් නෙමෙයි ජනක මහත්තයා දැන් මම ඇහුවේ ඇත්තටම ඔව් දැන් ඔබ අහන එක ඔබ අහන එක ඔබ අහන එකට මට කෙලින්ම ඔබ අහන එක නිශ්චිතවම මේ සංවාද ඉවර වෙන කලින් මම උත්තර දෙනවා හැබැයි දැන් කියන්න බෑ හැබැයි ඔබ මේ ඔබ ඔබ ඉන්න දැනුම් දැන් ඔබ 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 යම් දැනුම් පද්ධතියක් අභියෝගයට ලක් කරනවා ඔව් හැබැයි ඒ දැනුම් පද්ධතිය අපි ඇතුළටම ගිහිල්ලා බැලුවොත් ඒ දැනුම් පද්ධතිය ඇතුළේ තියෙන අවුල් ටික ඔබ අමතක කරලා. හරි. දැන් මොකද කාලතරණය කියන්නේ තවදුරටත් විද්‍යා ප්‍රබන්ධ කතාවක් නෙමෙයි. අයින්ස්ටයින් ගෙන් පස්සේ අයින්ස්ටයින් කියනවා කාලය හරහා යන්න පුළුවන් කියලා. කාලය හරහා යන්න පුළුවන් නම් 2035 ජනක ජයසූරිය තීරණය වෙලා ඉවරයි මේ මොහොතේ. ඒකයි තර්කය. හරි. ඒක අපි පස්සකින් තියමු. 2035 නම් මොකද? ඔබ ඔනේ ඔබ විශ්වාස කරන දැනුම් පද්ධතිය අනුව ඔබ විශ්වාස කරන දැනුම් පද්ධතිය අනුව ඒකese විය හැකිද නැද්ද කියලා කියන්නේ මම ඊළඟට දෙන්න එන්නේ. හරි. මම කියන්නේ මෙහෙමයි. ඔව්. ජ්‍යොතිෂය කියන එක හුදෙක් මේ ඔය කියන ගැඹුරු විද්‍යාවන් කිසි දෙයක් නැහැ. අහසේ තරු ටික තියෙනවා. ඒ තරු වලින් තරු අහවල් තරු තර මේ මොනවා හෝ තරු රටාවක් තියෙද්දි පෘථිවිය සිදුවෙන වස්තු මම ඔබට ඒකට මම ඔබට අනුගත කරනවා. මම මෙන්න මෙහෙම කියන්නද? සුසන්ත මහත්තයා මෙහෙම හිතන්නකෝ. ඔව්. යම් වෙලාව හැබැයි ඕන වෙනවා. හරි හරි කමනකනේ. යම් රෝහලක් තියෙනවා. රෝහලේ සූතිකාගාරයේ තියෙනවා. සූතිකාගාරයේ පොඩ්ඩක් එහා පැත්තේ කෝච්චි පාර. හැමදාම කොළඹ කෝච්චි යන වෙලාවට සූතිකාගාරයේ හම්බෙනවා පිරිමි දරුවෙක්. යකඩෝ හැමදාම වෙනවා මේක. දැන් මාස ගානක් තිස්සේ කොළඹ කෝච්චි යන වෙලාවට පිරිමි දරුවෙක් හම්බෙනවා. ඔබ හිතනවාද මේ පිරිමි දරුවා හම්බුන එකයි කොළඹ කෝච්චි ගියේ අතර සම්බන්ධය වෙනවා මේක. ඒක වෙලා තියෙනවා දැන් ඔබ පිළිගන්නවාද මේකට මේ විද්‍යාත්මක පසුබිමක් තියෙනවා කියලා මේ අහඹු ලෙස සිදුවෙන සිදුවීම් වැඩිපුර වෙනකොට අපිට හිතෙනවා ඒක ඇත්ත කියලා ජනක මහත්තයා අහඹු ලෙස සිදුවෙන සිදුවීමක ඒක තමයි වෙලා තියෙන්නේ අහඹු ලෙස සිදුවෙන සිදුවීමක් අහන්නකො සීරියස් තරුව පායනකොට ඔබතුමාගේ වීඩියෝ එකක් මම බැලුවා සීරියස් තරුව පායනකොට මේ නයිල් ගඟ පිටාර ගන්නවා කියලා මිනිස්සු දැනන් හිටියේ ඒක මහා ඒක විශාල ජ්‍යොතිෂ මේකක් නෙමෙයි නෙමෙයි නෑ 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 ඒක කිසිසේත්ම මේ ජ්‍යොතිෂ ගැඹුරු සිද්ධාන්තයක් නෙමෙයි ඒක මේ සරල නිරීක්ෂණයක් ඒක ජ්‍යොතිෂයේ ප්‍රාථමික නිරීක්ෂණ හැබැයි දැන් මෙතන ප්‍රශ්නේ තියෙන්නේ දැන් ප්‍රශ්නේ තියෙන්නේ ඔය ඔබ කියන විදිහ අඛණ්ඩ අහමු සිදුවීමක් වෙනවනම් හරිද එකයි තියෙන්නේ ඔබ ඔය කියන විදිහ අඛණ්ඩ අහමු සිදුවීමක් වෙනවනම් ජනක මහත්තයා ඒක අතර වක්‍රව හෝ අන්තර් සම්බන්ධයක් තියෙනවනේ මම උදාහරණයක් කියන්නද ඔබ දන්නවද ලෝකේ බටහිර රටවල අපරාධ වැඩිපුර සිද්ධ වෙන කාලවලදී අපරාධ වැඩිපුර සිද්ධ වෙන්නේ අයිස්ක්‍රීම් වැඩිපුර විකිණන කාලවල හරිද ඒක මේක ඔබට හොයන්න පුළුවන් මේක රිසර්ච් එකෙන් ඔප්පු කරන්න හැබැයි මෙහෙම ඒ අහන්නකෝ නෑ ඒක තමයි ඔබ කියන එක හරි ඔබ කියන්නේ නැන එක හරි ඒක වෙන මාක් කියන්න හදයි එතකොට බැලුව බැලමට අපරාධය අයිස්ක්‍රීම් අතරේ අන්තර් සම්බන්ධයක් තියෙනවනේ ඇත්තට එහෙම එකක් නෑ හැබැයි වෙන්නේ මොකද්ද මේ අහඹ සිදුවීම් දෙක අතර බලන්න වක්‍ර සම්බන්ධයක් තියෙන හැටි වැඩිපුර අපරාධ සිද්ධ වෙන්නේ බටහිර රටවල ගිම්මහන කාලේ. මොකද මිනිස්සු එළියට එන්නේ ගිම්මහන කාලේ. ගිම්මහන කාලේට වැඩිපුර අයිස්ක්‍රීම් විකිනවා. එතකොට අපරාධ සහ අයිස්ක්‍රීම් අතර ඍජු සම්බන්ධයක් නැති වුණාට මේ සිද්ධි දෙක අතර අන්තර් සම්බන්ධයක් තියෙනවා. එකව හැබැයි මේක මේ අර පී හැකින් කියලා කියන මේක මාකටිං වලදී වැඩි විදිහට පාවිච්චි කරනවා. හැබැයි එකම සිද්ධිය එක අපි හිතමුකෝ ලංකාවේ නෙමෙයි ලෝකෙ හැමතැනම හතරහමාර කෝච්චිය යද්දී පිරිමි ළමයෙක් හම්බ වෙන්න ගත්තොත් ඒ ස්පිරිතාලවල ඔබ ඔය කියන එක මේ ගමක රෝහල කරේල් පාරක නම් කමක් නැහැ. හැබැයි ලෝකෙ හැමතැනම ඒ රටේ වෙලාවෙන් හතරහමාරට හොස්පිටල් එකකට ගිහින් කෝච්චියක් ඇද්දි පිරිමි ළමයෙක් හම්බ වෙනවා නම් ඒක අවධානය යොමු කරන්නේ නැද්ද විද්‍යාඥයෝ? ඒක ඇත්තද බොරුද කියලා නෙමෙයි මං අහන්නේ. නෑ අවධානය යොමු වෙන බව ඇත්ත. නමුත් ඒක අතර සම්බන්ධයක් තියෙනවා. නෑ ඒක මුළු ලෝකෙම එකම විදියට වෙනවා නම්. නෑ දැන් ඒ කියන්නේ ඔයා කියන එක හරියට හරි ලංකාවේ ගමක ස්පිරිතාලයක් කිට්ටුවෙන් කෝච්චියක් ඇද්දි ඒක හරි ඒක ප්‍රාදේශීය සිද්ධියක්නේ. හැබැයි මුළු ලෝකෙම රිපීටබල් විද්‍යාවේ එක සිද්ධියක් තමයි සම්මත තත්ත්වයට ඇත්තේ එකම දේ රිපීටබල් වෙන්න ඕනේ. ඔබ කියන බටහිර විද්‍යාවල. මුළු ලෝකෙම හතරහමාරට කෝච්චියක් ඇද්දි
ස්පිරිතාලයක් වගේ පිරිවිලම එක්කම වෙනවන මුළු ලෝකෙම එක විදියට ඒක අහම්බයක් වෙන බුල ඔබ කියන එක මුළු ලෝකෙම යමක් නෑ වෙනවා වෙනවා කියලා නෙමෙයි මං කියන්නේ වෙනවා නම් ඒක වෙන්නේ නෑනේ කාලේ අවසන් හරි පුදවන්තේ කාලේ අවසන් හැබැයි මේ අහපු ප්‍රශ්න වලට උත්තර ජ්‍යොතිෂ පැත්තෙන් ආවේ නෑ නෑ අපි තුමා දිගටම දැන් මට උත්තර දෙන්න නෑ මගේ විනාඩි ඊළඟ විනාඩි 10 දී මම අහපු ප්‍රශ්නෙට උත්තරය දෙන්න පුරාණ ඍෂිවරු සිංහ රාශියෙන් සිංහ ලග්න හිමියාට වෙන බලපෑම සිදුවෙන ආකාරය ඒ කියන්නේ මෙකනිසම් එක ඒ මම කියන වචනේ තේරෙනවනේ මට තේරෙනවා ඒ මෙකනිසම් එකේ මට පොඩ්ඩක් නෑ දැන් ඔබ මේ වටේ ඉදිරි කරුණට ඉදිරිපත් කරන්න දැන් වගේ අන්තිම වටේදී මගේ පැහැදිලි කරන්න ඒක ලේසි ඔබ ඔයාලා උත්තරේ එන්නේ ඔලේ කොතනද හරි හැබැයි මේ අන්තිම විනාඩි 10 තියෙන බාධා කරන්න බෑ බාධා කිරීම බෑ හැබැයි අලුත් මාර්තුකා වලට උත්තර දෙන්න අලුත් මාර්තුකා ගන්නත් බෑ අපි ඩොක්ටරින් අහන්න ඕනේ ඩොක්ටර් දැන් මේ ඉදරවත් මහත්තයා උත්තර දුන්නේ නෑ කියලා ඔබතුමා ආ ප්‍රශ්න ඔය මම මම මමගේ මගේ ප්‍රශ්නේ සරලයි මේ ග්‍රහ තාරකාව අපිට බලපෑම් ඇති කරන ආකාරය විස්තර කරන්න කියන එක තමයි මගේ ප්‍රශ්නේ එක අනිත් එක මනක් කල්පිත ග්‍රහයෝ ඉන්නවා රාහු කේතු මේවා ගැන පුරාවෘත තියෙනවා මේ පුරාවෘත ඇහුවාම hina යනවා ඇත්තටම නමුත් දැන් ඒව හොයාගෙන ඇති තාරකා විද්‍යාවෙන් හොයාගත්තාම මේ චන්ද්‍රයා කැරකෙන කක්ෂයත් මේ සූර්යාගේ මේ දෘශ්‍ය චලිතය සිදුවන මේකත් ඡේදන වෙන ලක්ෂ දෙකක් කියලා ඒ මොකද ඒ ලක්ෂ දෙක ඉරිසිවරු හොයාගත්ත එකක් නෙමෙයි ඒ ලක්ෂ දෙකේදී තමයි චන්ද්‍රග්‍රහණය සූර්යග්‍රහණයත් වෙන්නේ මම හිතන්නේ ඒකයි ඔය ඒ කියන්නේ ඔබතුමා අදහස් කරන්නේ මේක මේ ජ්‍යොතිෂවේදීන් හොයාගත්ත දෙයක් නෙමෙයි ජ්‍යොතිෂය දැන් හොයාගත්ත අලුතෙන් හොයාගත්ත එකක් නෙමෙයි චන්ද්‍රග්‍රහණය වෙනකොට චන්ද්‍රග්‍රහණයක් වෙනකොට සූර්යයාත් පෘථිවියත් සඳත් එකම ඉරක තියෙන්නේ බෑ ඒ එතනයි ඔය ඡේදනය වෙන ලක්ෂය කියලා කියන්නේ නේද ඔබතුමා රාහු කාලය විශ්වාස කරන්නේ නැහැ රාහු හැදුන හැටි දන්නවද රාහු හැදුනයි කියන කතාව තියෙන්නේ සුරාසුර යුද්ධයේදී රාහු කියන අසුරයා ඇවිල්ලා සුරේ අතරට ඇවිල්ලා අමෘතේ බොන්න හැදවලු මේ අමෘතේ බොන්න හදනකොට ඒක දැක්ක ඉරයි හඳයි විෂ්ණු දෙවියන්ගේ ස්ත්‍රී රූපේ වෙන මෝහිනීට කිව්වලු මේ මෙන්න මෙහෙම වැඩක් වෙනවා ඔයගොල්ලෝ අසුරෙක් ඇවිල්ලා බොන්න සෙට් වෙනවා කියලා අමෘතේ ඔහම රාහු හලා ගන්නකොටම මෝහිනී ඇවිල්ලා මේ බෙල්ල කැපුවා වෙන් වෙන්න කටේ ගෑවුණ නිසා අමෘතේ ඒ හිස කොටස අමරණීයයි ඒ හිස වෙන් වුණා ඒක තමයි රාහු කඳ කොටස කේතු එතකොට රාහු ඉරත් හඳත් එක්ක තරහින්ලු මැරෙන්නේ මන් දන්නේ නැහැ ඉරයි හඳයි මේක කේලම කිව්වා කියලා දැනගත්තේ කොහොමද කියලා ඔය අසුර සැනේ කොහොම වුණත් ඒ නිසා කාලෙන් කාලෙට රාහු ඉරත් හඳත් ගිලිනවා කියන එක තමයි මේ ජ්‍යොතිෂයේ උගන්වන්නේ ජ්‍යොතිෂයේ එකක් නැහැ ජ්‍යොතිෂයේ තියෙන කතා සරිසාගරය කියන හින්දු නමුත් පැහැදිලි කරමු රාහු සහ කේතු ඉන්නේ ජ්‍යොතිෂ ජ්‍යොතිෂවේදීන් පැහැදිලියෙන් අයින් කරන්න බෑ මෙහෙම කතාවක් නැහැ මේ මේක මොකද්ද කියලා නමුත් ඔක තමයි රාහු සහ කේතු හැදුණු විදිය එතකොට මේ වගේ කතාවකින් හැදුණු රාහු සහ කේතු හඳත් ගිල හඳ සහ ඉර ගිල ගන්න හැටි චන්ද්‍රග්‍රහණය සහ සූර්යග්‍රහණය මගින් හොඳට පැහැදිලි කරන තියෙනවා මම මෙතුමා කියයි ඩවුන්ලෝඩ් කරගෙන බලන්න කියලා නමුත් මේ වගේ දේවල් මේ විද්‍යාත්මක සංසිද්ධි අතීතයේ පැහැදිලි කිරීමක් උනේ නැහැ නිසකවම ඒක අනිත් එක පුද්ගල නිරීක්ෂණ මත තමයි මේ ජ්‍යොතිෂයේ බිහි වුණේ නැතු විද්‍යාත්මක සංකල්පයක් මත නෙවෙයි ඒක තමයි මම ඒ වගේමයි ඉන්දික මහත්තයා අවංක කෙනෙක් කියලා මම පිළිගන්නවා يعني මේ අනාගත සම්බන්ධයෙන් මේ පුද්ගල කැටියට ඔබතුමට දැන් මම ජ්‍යොතිෂ පිළිගන්නවද නැද්ද කියන එක මට මේකක් තියෙනවා මගේ ඇඟේ හැබැයි මම බෞද්ධි එතකොට ඔබතුම බෞද්ධද ඔව් එතකොට අපි කිව්ව සිදුවත් කුමරු බුදු වෙන පිළිගන්නකොට බෞද්ධ සාහිත්‍යයේ ඒ කාලේ නම් ජ්‍යොතිෂ තිබුණා කියලා අනාවැකි කිව්වා කියලා ඔව් ඒක පිළිගන්නේ නැද්ද ඉතින් අනාවැකියත් ඒක 50% chance අරන්නේ කිව්වේ එක්කෝ මතු බුදු වෙනවා එක්කෝ සක්විති රජ වෙනවා මන් දන්නේ නැහැ බුදු වරේ කියන සංකල්පය එතකොට බුද්ධ කියන වචනේ තිබුණාද කියලා මන් දන්නේ නැහැ නමුත් 50% chance මෙතුමල්ලත් 50% chance අරන් දැන් කියන්නේ සජිත් මහත්තයා දිනනවා කියනවා මහින්ද මහත්තයා දිනනවා කියනවා නැත්නම් ගෝඨාභය මහත්තයා දිනනවා කියනවා 50% chance එක අරන් ගහන්නේ ඒ කණාමක කියන අපි මම කතා කරන්නේ කිසිසේත් මේක ජ්‍යොතිෂයට එච්චරම අදාළ නැහැ මට නමුත් මම කියන්න යන්නේ මේක මේ පුද්ගල නිරීක්ෂණ මත පදනම් වෙච්ච ජ්‍යොතිෂය මිනිස්සු වෙලා ගත්ත මිසක විද්‍යාත්මක සංකල්පයක් ඒක නෑ උදාහරණයක් හැටියට මෙහෙම කියමු තව ටිකක් කාලෙ යනකොට සූර්යයා වෘශ්චික රාශියේ නෙමෙයි වැඩි කාලයක් ඉන්නේ ඔෆියුකස් කියන රාශියේ ඉන්දික මහත්තයාට මතක නම් ඔෆියුකස් රාශිය ගැන ඔබතුමාට කවුද ඉස්සෙල්ලා මොක ගැන කිව්වේ අවංකවම කියන්නේ ඈ ඔබතුමාට ඕක ගැන මම කිව්වා ඔබතුමාට මතකද? ඔව්. ඇත්තටම එදා එතුමා අවංකවම කිව්වා ඔෆිස් කියලා රාශිය. හරි මම මේක රිෆර් කරනවා අද ගිහිල්ලා අමල් උඩවත්තේ පොතේ බලනවා කියලා. ඔව්. මම එතුමාගේ ගෙදර ගිය වෙලාවක මම මේ අමල් උඩවත්තේ පොත අරන් ඇත්තටම බැලුවා එතුමාගේ පොත් රාක්‍යයේ තියෙන කතාවක් ඇති. ඔව්. ඒ පොතේ තියෙන ඔෆිස් රාශිය ගැන
සූර්යා වැඩි කාලයක් මම මේ ප්‍රශ්නේ අහුවොත් එහෙම මේ සැප්තැම්බර් සැප්තැම්බර් මේ නොවැම්බර් දෙසැම්බර් අතරනේ ආ නොවැම්බර් නොවැම්බර් 20 ද ඔව් අන්න ඒ වගේ ඒ කාලේ උපදින දරුවෝ අයිති වෙන රාශිය තමයි ඔෆිකස් නමුත් ඒක මේකේ නෑ මේ මේ අපේ මේ කගෝලියේ නෑ විස්තර කරලා කොහොම වුණත් ඒ වගේ කරුණු තියෙනවා තමයි අනාගතයේ මේ සූර්යාගේ ගමන් මාර්ගය තව තව ඉදිරියට යනකොට දැනට සූර්යා අපිවත් අරගෙන ශීරපතේ මන්දාකිණියේ චූටි දුරක් මෙහෙම එනවා මේ අපි ජීවත් වෙලා ඉන්න කාලේ ඉතාම අල්පයයි ශීරපතේ මන්දාකිණියේ වටේට සූර්යා රවුම් 25ක් විතර මේ වෙනකොට ගිහිල්ලා තියෙනවා මේ 25 යනකොට මේ වගේ තාරකා රාශියක් එයාට එයාත් එක්ක ගනුදෙනු යනවා ඔය කියන විදිහට හරි නමුත් ඔය කොහෙවත් තැනක මේ වෙනත් රාශිය ගැන සඳහන් වෙලා නැහැ ඒගොල්ලෝ දැනන් හිටියෙත් නැහැ සූර්යා යනවා කියලා දන්නෙත් නැහැ මේ ඒක බොරු කතාවක් ඒක නිසා මම කියන්නේ මම ඉන්දික මහත්තයාගෙන් අහපු ප්‍රශ්නට මට උත්තරේකුත් දෙන්න රාහු සහ කේතු මම අහුවා ඒක විස්තරය පුළුවන් නම් ඔබතුමා දන්නේ ඒකත් කියන්න අනික ඉන්දික මහත්තයා ජ්‍යොතිෂය නිර්මාණය වුණේ පුද්ගල අධ්‍යක්ීම් ඇසුරෙන් ඈත අතීතයේ මිනිස්සු තරු දිහා බලාගෙන ඉන්නකොට මේ තරු වල ගමන් මාර්ගය දැක්කා තරු අතරින් එහා මෙහා වේගෙන් යන ග්‍රහ වස්තුන් දැක්කා ඒව සම්බන්ධ කරාම ඒව රටාවක් දැක්කා ඒව නිශ්චිත වේගෙන් ගමන් කරන බව තේරුණා මේ පෘථුවිය ගෝලාකාර බවක් මිනිස්සු දැක්කේ නැහැ මිනිස්සු හිතුවේ මේ පෘථුවිය පැතලි වස්තුවක් කියලා එතකොට ඕගොල්ලන් හිතේ කොහොමද අංශක 360 ක රවුමක් ඇන්ද කියලා අංශක 360 ක රවුමක් ඇන්ද කොහොමද ගෝලාකාර නැත්තම් කියලා ඒක එහෙම දෙයක් නෙමෙයි දැන් සුසන්ත මහත්තයා ඉස්සරහින් ඉන්දික මහත්තයා යනවා ඊළඟට මම යනවා ඊළඟට තව 4-5 දිනක් යනවා. ටිකකින් ආයේ ඉන්දික මහත්තයා එනවා, ආයේ මම එනවා. ඊට පස්සේ අරගොල්ල පිළිවෙලින් එනකොට ඔබතුමාට ඔබතුමාගේ පිටිපස්සේ බේවුන් නැතත් ඔබතුමාට හිතෙන්නේ නැද්ද මේගොල්ල රවුමට යන්නේ කියලා? එහෙම හිතන ඒක තමයි මේ වුනේ. වෙන දෙයක් නෙවෙයි. ඒක නිසා තමයි මනක්කල්පිතව ඇඳා. දැන් පෘථුවියට රෑට පේන දැන් උදාහරණයක් හැටියට දැන් අපි රෑට තරු පන්තිය දකින්නවනේ. ඒ දකින්නේ මොකද සූර්යා සූර්යාගෙන් අපේ සූර්යා එළිය වැටෙන්නේ නැති හින්දානේ. නමුත් දවල් කාලේදී අපි අනිත් තරුපන්ති පැත්තට හැරෙනවා. මම උදාහරණයක් අරන් පෙන්නන්නම්. ඉන්දික මහත්තයා මට පොඩ්ඩක් සමා වෙන්න ඕනි. මම මේ ලෝක ගෝලයක් අරගෙන පුංචි පැහැදිලි කිරීමක් කරනවා. හරි. මට ඔබතුමා ඒ ගැන අමනාප වෙන්න එපා. මේ ඔබතුමා අපිට වඩා හොඳින් ලෝකය දකින කෙනෙක්. ඒක වෙනම කතාවක්. මගේ මිත්‍රයෙක් හැටියට ඒ කිව්වේ. දැන් සුසන්ත මහත්තයා මේ ඉන්නේ පෘථුවිය මත ඉන්න ජීවියෙක්. මිනිස්සයා හිටගෙන ඉන්නවා. හරි. දැන් ඔබතුමා තමයි සූර්යා. ඔව්. දැන් එතකොට මෙයාට දවල්නේ. හ්ම්. මෙයාට දවල්නේ. ඔව්. ඊට පස්සේ මෙයා කැරකිලා මෙහෙම මෙහෙට ආවට පස්සේ මෙයාට රෑ. දැන් මේ ඉන්නේ තරු පන්ති ටික. රෑට පේන තරු පන්ති ටික. දැන් මෙයාට මේ තරු පන්ති ටික පේනවා. හරිද? ආය මෙයා දැන් උදේ වෙලා ඉරව පැත්තේ නැගෙනහිරින් ඇවිල්ලා මෙහෙම වුණාම මෙයා දවල්ට හිතනවා මේ තරු පන්තියක් තියෙන ඕ පැත්තෙම තමයි. මේ ඉරයි මංගාවට ආවේ. මිනිස්සු ඉතින් හිටියේ මෙයා මෙහෙමම ඉන්නවා. ත්‍රෑට පේන තරු පන්ති දිනවා. ඉර තමයි නැගෙනහිරින් ඇවිල්ලා බඩහිරින් බහැලා ගියේ කියලා. තේරුණාද? එතකොට එකම තරු පන්තියක් තමයි අපි මේ හිමිකම් කියන්නේ කියලා හිතුවා. නමුත් ඇත්තම වෙන්නේ මේ මෙහෙම අර සීරිස් තරුව පායලා තියෙද්දි නයිල් ගඟ පිටාල ගැලුවා කියනවනේ. නමුත් ඒ නයිල් ගඟ විතර නෙමෙයි සීරිස් තරුවට පේන්නේ මුළු මේ ඒ ලයින් එකේ තිබ්බ ඔක්කොම ගංගා සීරිස් තරුව දැක්කා. නමුත් නයිල් ගඟ විතරයි පිටාල ගැව්වේ. ඒක ලොකු හාස්කමක් මුකුත් නැහැ. ඒක නිරීක්ෂණයක් විතරයි. මේ වගේ යම් යම් අහමු නිරීක්ෂණ ඇසුරෙන් පය පැටලිලා ගෙදරින් එළියට යනකොට අනතුරු යම් කිසි අනතුරක් වුණා. ඒක මිනිස්සු අතරට ගියා එහෙම බාධා වුණොත් යන්න හොඳ නැහැ. මෙන්න මේ වගේ ඒ වගේ ආපු මේ අංක ගණිතය සහ භූගෝලයේ මේක අස්සට රිංගගත්ත හින් තාරකා විද්‍යාව විශේෂයෙන්ම තාරකා විද්‍යාව කියන එක මේක අස්සට රිංගගත්ත නිසා මේක විද්‍යාවක් වගේ පේනවා. නමුත් තාරකා විද්‍යාවත් ජ්‍යොතිෂයත් වෙනස් වෙන්නේ තාරකා විද්‍යාවේදී තාරකාවන්ගේ හැසිරීම අපි නිරීක්ෂණය කරනවා විද්‍යාත්මක අධ්‍යයනය කරනවා. ජ්‍යොතිෂයේදී ඒ තාරකාවෝ සහ ග්‍රහවස්තුන් මිනිසාට මිනිස් ජීවිතයට බලපෑමක් කරන හැටි ජ්‍යොතිෂය විස්තර කරනවා. ඒ කොටස අවිද්‍යාත්මකයි තාරකා විද්‍යාව විද්‍යාත්මකයි. ඒ කිසි ගැටලුවක් නැහැ. නමුත් ඔබ ඉංග්‍රීසි වචන දෙක බැලුවොත් ඇස්ට්‍රොලොජි සහ ඇස්ට්‍රොනොමි. ලොජි කියන්නේ විද්‍යාත්මක කියලා අපි බයෝලොජි, සූලොජි ඒ වගේ යන. නමුත් ඒ මොකද උනේ අතීතයේදී ඔය දෙකම එකට ආවා. ඇවිල්ලා විද්‍යාව දියුණු වෙන්න මිනිස් මනස දියුණු වෙන්න මිනිසා හැම විටම අතීතයේ දැනන් සිටි දෙයට වඩා අලුත් දෙයක් හැමදාම ඉගෙන ගත්තා. ඉගෙන ගන්නකොට මේ දෙක වෙන් වුණා. වෙන් වෙලා මිනිස්සු දැනුම ඇත්තෝ ජ්‍යොතිෂය පැත්තකට කරලා තාරකා විද්‍යාව හොයාගෙන ගියා.
කොටසක් ජෝතිෂය ගාව නතර වුණා. නමුත් එදිනෙදා ජීවිතයේදී ආගමත් එක්ක මිශ්‍ර වෙලා හැම ආගමකම මේ නමුත් ඇතම් ආගම් සමඟ මිශ්‍ර වෙලා මේක මිනිස් ජීවිතේ බද්ධ වුණාට පස්සේ ජෝතිෂය ගැළවීමේ අපහසුතාවයක් තියෙනවා. නිවැරදිතාවයට වඩා ගැළවීමෙන් අපහසුතාවකම තමයි මම දකින්නේ. මම උදුමාට විනාඩි 10 වැඩි දුන්නා. හරි, thank you, thank you. මේවට ජ්‍යෝතිෂ්‍ය පැත්ත හැමතැනම කතා කරනවානේ. ඒ නිසා මේක විරුද්ධ තර්කය මම එකයි මේ මුල් වටේ එතුමන් ලොකුට බාධා කරේ නැත්තේ. මොකද අපිට ඕන තරම් ඉතරට කාලය තියෙනවා මේකෙන් පස්සෙ උත්තර දෙන්න ප්‍රශ්නික මතු කරගන්න ඉතාව වැඩක්. මට මේ ඔව් ප්‍රතිචාර දක්වන්න මෙතුමා කිව්ව දේවල්. මෙතුමා කිව්ව පළවෙනි කාරණේ තමයි මෙතුමා මේ අර අහමු සිද්ධියක් දැන් උදාහරණයක් හැටියට හත මේ මේ හතරහමාරට කෝච්චියක් යනවා හොස්පිටල් එක ළඟින් පිරිවිලා මේක උපදිනවා. ඒ වගේම තව ඒ වගේ එකක් ගන්න පුළුවන් මේ අපේ ගෙදර බල්ලෙක් මැරෙනකොට පිටරට බෝම්බයක් පිපිරෙනවා. දැන් බොහොම පැහැදිලි මේ දෙක අතර අන්තර් සම්බන්ධයක් නැහැ කියලා. හැබැයි ඒ අහඹු වගේ පෙනෙන එකම සිදුවීම් නැවත නැවත ප්‍රත්‍යාවර්ත වෙනවා නම් මෙතුමා කියන බටහිර විද්‍යාව අනුවම ඒකේ මොකක් හරි රටාවක් තියෙන්න ඕනේ. එහෙම තමයි data mining කියන විෂය හැදෙන්නේ. එහෙම තමයි AI වලින් අර අර ධම්මික වෙරේ මහත්තයා කිව්වා වගේ කොහොමද අද කුරුඳුවත්තේ පොලිසියට හවස කම්ප්ලේන්ට් කීයක් එනවද කියලා කලින් ප්‍රෙඩිට් කරන්නේ මේ අහඹුයි කියලා අපිට පේන සිද්ධි දිහා බලලා මේකේ පැටර්න් එක තේරුම් අරන්. මේකට කියන්නේ data mining කියලා. මගෙන් එතුමාට data mining කියලා පොඩි ඊළඟ සංවාද කලින් අධ්‍යයනය කරන්න කියලා මම ආරාධනා කරනවා. මෙතකොට මේ වගේම සරල ප්‍රාථමික උදාහරණයක් ඉදිරිපත් කරා මම පරිශන වාර්තාවක් ඉදිරිපත් කරාන උපෙන්න මානේ ලෝකයේ ජෙනරාල්වරු 2000කගේ අහඹුලස තෝරගත්ත 2000කගේ කේන්ද්‍රවල කුජග්‍රහයා බලවත් කියලා කියන ජ්‍යොතිෂයේ නිර්ණායක සහිත වෙලාවල් වල ඉපදුණු අය විතරයි ජෙනරාල්ලා වෙලා තියෙන්නේ 2000ක් මුළු ලෝකෙම. හරිද? එතකොට හැබැයි ඒක ඒ පරීක්ෂණේ වාර්තා ඉදිරිපත් කළා දැන් අවුරුදු 30කට වැඩි ලංකාවේ අපි මේක බැලුවා ලංකාවේ අපිට බැරිුණා රොෂාන්ගුණ තිලක මහත්තයාගේ කේන්දරේ හොයාගන්න. හැබැයි පොන්සේකා මහත්තයාගේ වසනත් කරනාගොඩ මහත්තයාගේ කේන්දර අපිට හම්බ වුණා. මේ කියන්නේ ඒ වෙලාවේ ගුවන් හමුදාව මේ සෝරි නවක හමුදාව සහ යුද හමුදාව බාහිර හිටියේ දෙන්නනේ. ඒ දෙන්නගෙත් මේ නිර්ණායකය ඉදිරිය වැඩ කරනවා. මෙතන මතකයි මම මේ ඉදිරිපත් කරා. මෙතන ඒකට ලස්සන කතාවක් කිව්වා. එක DSN නැති ස්කෝලේ ළමයෙක් ඉගෙන ගත්තා නම් එකම ගුරුවරයා ළමයි සෙට් එකකට හම්බ වෙලා තියෙන්න පුළුවන්. හැබැයි ඒ ගුරුවරයා සහ ළමයිගේ සාර්ථකත්වය අතර අන්තර් සම්බන්ධයක් 100%ක් තියෙනවා කියන්න බෑ. මම පිළිගන්නවා ඒක. ඒක හරි. හැබැයි මුළු ලෝකෙම එකම හම්බ සිද්ධිය වෙන්න බෑ නිසන්ත මහත්තයා. මුළු ලෝකෙම එක හම්බ සිද්ධිය වෙනවා නම් මේකේ පැටර්න් එකක් තියෙන්න ඕනේ. දැන් ජෙනරල්ලා උනේ කවුද? මේ කුජ බලවත්. කුජ බලවත් කියන්නේ මම ඔබට දැන් මේ වෙලාව නෙමෙයි දැන් මම ඔයා කැමති නම් මිනිස්සු දන්න මිනිස්සුන්ට තේරෙන්නේ නැති කෑ ලෝක ඔව් කුජ බලවත් ආ ඒක මම කියන්නේද ඒක මම කියන්නේ දල වශයෙන් කිව්වනම් ඒගොල්ලන් තේරෙයි කුජ බලවත් කියන්නේ මොකක්ද කියන්නේ කුජ බලවත් වෙන්න ඕනේ කුජ ඔබ ධර්ම විදියට කුජ මේෂ හෝ මකර කියන මේෂ උෂ්ටික මකර කියන රාශි ඔබ කියන උපයෝගසුත් ඇතුළත් ගන්නකො එතකොට ලේසි හරි නැත්නම් මට ඒක නැවත උත්තර දෙන්න ඕන නැත්නම් බාධා කරන්න ගන්නෑ කියලා මම හිතනවා බලවත් වෙන්න ඕනේ එහෙම නැත්නම් උපත්ති කේන්ද්‍රේ 10 වෙනි කොටුවේ විශේෂයෙන් ඉන්න ඕනේ. මෙන්න මේ මේ මෙන්න මේ නිර්ණායක. දැන් මම ඔබ මට එකම එක වෙන්චරමයි ආයෙ මුකුත් කියන්නේ නැහැ. මට අර බාධා කිරීම කරන්න පුළුවන් වෙලාවේ ඔබතුමා කිව්වනම් ඔන්න ඔය රාශි වලින් වෙන බලපෑම මම අහුව වෙලාවේ ඒ වෙලාවේ උත්තර දුන්නා මට බාධා කරන්න තිබුණා. දැන් නෑ ඔබට දැන් මේක ඊළඟ වතාවේදී මේක මේ මේ සංවාදේ නවතින්නේ නැහැ කන්ටිනියු වෙනවා. ඒ නිසා ඔබට ඊළඟ වතාවේ ඒක අහන්න පුළුවන්. ඒක ඇසිය යුතු ප්‍රශ්නේ. එතකොට මේ ඊළඟ එක තමයි දැන් මේ ආයුර්වේදයේදී ඍතුචර්ය අධ්‍යය කියලා උගන්වනවා සූර්යාගේ සාපේක්ෂ චලිතය. සූර්යා උත්තරායනයේ සහ දක්ෂිණායනයේ. ඒතකොට ආයුර්වේද කියන විදිහට මේක ඔබට නිෂ්ඨ මහත්යෙන් තෝරන්න අහන්න පුළුවන් මම මේ කියන එක. ජනවාරි 14යි ජූලි 14යි අතර පුද්ගලයාගේ ව්‍යාධි සාමකත්වය. නැත්තම් ඔබ කියන ඉවිනිටි එක. ඉවිනිටියකට ව්‍යාධි සාමකත්වය කියන වචනේ හැම විටම හැමම ආයුර්වේද තියෙනවා. ඒතකොට මම මෙතුමා ඊළඟ අවස්ථාවක මට උත්තර දෙන්න ඕනේ ඍෂිවරු කොහොමද ඒක හොයාගත්තේ කියලා. ඒ වචනේ හැම තියෙනවා ඈ. ඒ ගැන අපි වෙනම කතා කරමු. එතකොට ව්‍යාධි සාමකත්වය අඩු වෙනවා. ඒ නිසා ලෝකේ හොයලා බලන්න ඕනම වසංගතයක වැඩිම මරණ අනුපාතය ඇවිල්ලා තියෙන්නේ ජනවාරි 14යි ජූලි 14 අතර. ඉබෝලද මාස්ද මේ මේ සාස්ද මර්ස්ද ඔය ඕන එකක්. ඔබට මතක නම් මේ කොරෝනා ගන්නකො මාර්තු අප්‍රේල් වල ඉතාලිය වගේ රටවල මරණ අනුපාතය 12%යි. අද 4.5යි පොදුවේ තිබුණේ. අද මුළු ලෝකෙම මෙච්චර මේ කොරෝනා ඇවිල්ලා ජූලි 14න් පස්සේ විනිටි එක වැඩි වෙන කාලේ සූර්යාගේ දක්ෂිණායනේ. මේක ජ්‍යොතිෂය නෙමෙයි ජ්‍යොතිෂ සංකල්පන කරලා ආයුර්වේද කියන්නේ. අද ඇමරිකාවේ මරණ අනුපාතය පවා 1.5%. ඒ කියන්නේ සූර්යාගේ චලනය සහ පුද්ගලයාගේ ප්‍රතිශක්තිය අතර පැහැදිලි අන්තර් සම්බන්ධයක් තියෙනවා. මේක මේ ආයුර්වේද වෛද්‍ය විද්‍යාලවල එක වසරේ උගන්වන්නේ. මෙතුමාට මේ ආයුර්වේද විද්‍යාල ගිහලා එක වසරේ දැනුමක් තිබුණා නම් එතකොට ඒක ප්‍රතිකර්මවල දිනුවක් ඉඳන් නෙමෙයි. මොකද්ද? ප්‍රතිකර්මවල දිනුවක් වෙන්න බෑනේ. ඉන්න තකෝ ආගත්තේ නෑනේ. ඒක පාරම කඩන් වැටුණා. ප්‍රතිකර්මවල වෙච්ච පාරම කඩන් වැටුණු කොරෝනා වෛරස් එකට මිනිස්සු මූණ දෙන්න නෑ. එහෙම හැදෙන ප්‍රමාණයට අඩු වෙන්නේ නැහැ. හැදෙන ප්‍රමාණයට අඩු වෙන්නේ නැහැ එහෙමනම්.
ඒ කියන්නේ හැදෙන ප්‍රමාණය වැඩි වෙලා මරණ අනුපාතය අඩු වෙන්නේ කොහොමද? මොකද අලුතෙන් අලුත් මේ මේ මැජික් මේ ඇලඩි ගහනක් හම්බුනේ ඔස්ට්‍රේලියාවේ. ඔබතුමා කියන මේක අනුව හැදෙන ප්‍රමාණය අඩු වෙන්නේ නෑ නෑ නෑ. ව්‍යාධි ශාමකත්වයේ කියන්නේ හැදෙන ප්‍රමාණය නෙමෙයි. සූර්යාගෙන් ප්‍රතිශක්තිය වැඩි වෙනවා කියන්නේ. එහෙනම් හැදෙන ප්‍රමාණය අඩු වෙන්නේ. හැදෙන ප්‍රමාණය අඩු වෙන එක නෙමෙයි වෙන්නේ. හැදෙන ප්‍රමාණය අඩු වෙන එක වෙනවට වඩා මේක වෙන්නේ නෑ. මේක බොහොම පැහැදිලිව ආයෙත් අහන්න. නෑ ඔබතුමා දිගටම බාධා කරනවා. සමා වෙන්න. ඔව්. ඔබතුමාට අවංකව හිතෙන්නේ නැද්ද සුසන්ත මහත්තයාට? ඔය කියපු කතාවත් එක්ක සූර්යාගෙන් ප්‍රතිශක්තිය වැඩි වෙනවා නම් හැදෙන ප්‍රමාණය අඩු වෙනවා. ව්‍යාධි ශාමකත්වයෙන් කියවෙන ලෙඩ හැදෙන්නේ නැහැ කියන එක නෙමෙයි. ලෙඩේ හැදිලා මරණ සිද්ධ වෙන ප්‍රමාණය අඩු වෙනවා කියන්නේ. ඔබට 100ට සමහර රටවල 100ට 10 12 තිබිච්ච පොදුවේ 104 තිබිච්ච මරණ අනුපාතය තාම එන්නත වැඩ ක්‍රියාත්මක වෙන්නේ නැහැනේ. නමුත් ප්‍රතිකර්ම දියුණුවයි. මේ මාස දෙක තුනට වෙච්ච දියුණුව මට කියන්නේ. දියුණුව තමයි ඒකක් තමයි වෛරසයේ වෙනස් වීම වෛරස් කෝඩ් එක වෙනස් වෙන හැටි තේරුම් ගත්තා. වෛරස් එකට හොඳින්ම පහර දෙන්න. ඒ තේරුම් ගැනීම උදව් වුණේ අනාගතේ හද නෑ ඒ තේරුම් ගැනීම වෙන්ටිලේටර්ස් හැදුවා මිනිස්සු වැඩි. මුලදී මේකදී වෙලි වෙන්ටිලේටර්ස් තිබුණේ නෑ මිනිස්සු ඕපට වයල් මැරෙන්න ගත්තා. දැන් ලංකාවේ උනත් දැන් කොච්චර වෙන්ටිලේටර්ස් ආවද? දැන් මිනිස්සු බේර ගන්න මේ නූතන විද්‍යාවයි මේ කොහෙවත් ඉන්න ඉරක් නෙමෙයි. ඉර හැමදාම අපිට සැලකුවේ ඒක. දැන් ඔබ මේ ආයුර්වේද කියන සිද්ධාන්තය ඔබ අභියෝගයට ලක් කරනවද? මම එහෙම ලක් කරනවද? මම ඊළඟට ඔබට මීට වඩා කනුසයිතෝ කියන්න. අමන්නේ මම හරි ආසයි ඒක. මොකද මේ අපිට ඕන නම් මේ මුළු මේ කොරෝනා වලින් විතර නෙමෙයි මේක මාස් සාස් මේ සාස් ඔය සියල්ලට අදාළයි. මම එකක් කිව්වේ. ඊළඟට චිජුස්කි කියන රුසියානු සංඛ්‍යාන විද්‍යාඥයා පෙන්වුවා සොන්ත මහත්තයා අවුරුදු 600ක් ඇතුළත සූර්යලප සහ සූර්යාගේ මේ සම්බන්ධය සහ වෛරස් ව්‍යාප්ත වීම. මේක අනුව මේ මතය අනුව චන්ද්‍රවික්‍රමසිංහ ඔය අර මංජුල පීරිස් වරද්දගත්තෙත් ඒක. චන්ද්‍රවික්‍රමසිංහ මහත්තයා ගිය අවුරුදු නොවැම්බර් වල ඒ තියරි එක අනුව කිව්වා ඩොක්ටර් මේ කාල සීමාව තුළ අනිවාර්යෙන් පෘථුවේ වෛරස් එකක් එන්න ඕනේ කියන එක ඔබට බලන්න පුළුවන් රිසර්ච් පේපර් එක. එතකොට ඒක තර්ක විද්‍යාවට අදාළ එකක් නෙමෙයි. තර්ක විද්‍යාවයි වෛරස් අතර සම්බන්ධයක් නැහැ ඒක ඔබත් දන්නවනේ. ඊළඟ එක තමයි මෙතුමා දැන් 50% chance එකක් ගැන කිව්වා ජ්‍යොතිෂයේ. ලොง ස්ටේ ආගමෙන්ට් එක කියලා බටහිර ගණිතයේ බටහිර විද්‍යාවේ භාවිතා වෙන මොඩල් එකක් තියෙනවා. ඒ මොඩල් එකේදී කියන්නේ අපි යමක් නිරීක්ෂණය කරන්නේ කරද්දී එක්කෝ ඒකේ ආයුෂෙන් 125ක් ගෙවිලා ඉවරයි නැත්නම් 25ක් ගෙවෙන්න තියෙනවා. 25 50යි නේ. එහෙනම් අපි මේ ගොඩක් කලා නිරීක්ෂණය කරන්නේ ඕනම දෙයක මැද. ඒ අනුව අර රිචඩ් ගොට් කියන මේ ගණිතඥයා බර්ලින් තාප්පේ ළඟට ගිහිල්ලා 1969 දැන් සජිත් ප්‍රේමදාස දිනනවා කියලා කිව්වේ ඒක අනුවද? නෑ මම ඔබතුමාගේ රාජපක්ෂ දැන් මේ අංක එක ඔබට මේක බාධා කරන්න බෑ. ඔබ අංක එක කරන්නේ ඔබ කිසිම කියන කිසිම දෙයක සවන් දෙන්නේ නෑ. ඒක අමතක වෙනස්. ඔව් තමන්ගේ දරුවෙක්ගේ දරුවෙක් අනාගතෙන් එන්න පුළුවන් කියලා හිතන තරම් මුද්ද මට්ටමක ඉන්න ඒකට උත්තරයක් දෙන්න බැරි ඔබ කාල දැන් ඔබ හැබැයි හොඳයි ඔබ රිචඩ් හෝකින්ස්ට වඩා ටික මේ කවුද ස්ටීවන් හෝකින්ස්ට වඩා ටිකක් දියුණුයි. ඔගිස්ටෝක තේරුන්නේ මේ මොකද මේ දැන් මේ ඩොක්ටර් මම කියන හදන්නේ ඩොක්ටර් කිව්වේ එක සැරේක ලෝක ගෝලේ පෙන්නලා කරකෝලා ගහචාර්ය රැට මෙහිමයි මේ ඉර මෙහෙම කැටකොට මෙහෙමයි දැන් මෙතුමා පැහැදිලි කරේ මේ සිද්ධ වෙන ක්‍රියාවලියනේ. ඇත්තම ක්‍රියාවලිය නෙමෙයි වැදගත්. මෙතුමා කියනවා වගේ මේක අතර අන්තර් සම්බන්ධයක් තියෙනවද මෙකනිසම් එකක් තියෙනවද කියන එක. ඇත්තම මෙතුමා කිව්වා වගේ ඒකයි වැදගත්. ඔව් ඉතින් ඒක කිව්වේ නැහැ නේ වටින් ගොඩින් තියෙන විද්‍යාඥයන්ගේ නම් ගොඩක් එක එක තියරි ගොඩක් ඔබ මේ කියන්නේ ඉතා ගැඹුරු විශ්යක ඔබ බලාපොරොත්තු වෙන්නේ පැයක් ඇතුළත පොඩි පැහැදිලි කිරීමක් කරණයි නේද? ඇයි කුජ බලවත් වෙනකොට ජෙනරල් කෙනෙක් එහෙම වෙන්නේ ඇයි කියලා ඔබ මට කියන්නේ. දැන් මම ඔබ මට බර ඩොන් ස්ටේ ආගියුමන්ට් එක කියන්න දුන්නා නම් ඔබට ඔබේ ඔළුවටම ඒ උත්තරේ එනවා. එතකොට 1969 රිචඩ් ගොඩ් ගිහිල්ලා යා කියනවා තව අවුරුදු 24ක් ඇතුළත බර්ලින් තාපේ වැටෙනවා කියලා. අවුරුදු 20කින් වැටෙනවා. දැන් එයා අද අලුතෙන් කියනවා අවුරුදු 760කින් ලෝකෙ විනාශ වෙනවා කියලා. ඔය තියරේ කනුව. මේ තිය දැන් ඔබට බර්ලින් තාප්පේ වැටීමයි මේ රිචඩ් ගොඩ් 1969 ගිය හින්දා එයා කිව්වා වුරුදු 24කින් මේක වැටෙනවා කියලා. එයා 1973 දී උතෙන්ට ගියා නම් එයා කියන්නේ තව වුරුදු 30කින් විතර වැටෙනවා කියලා. ඒතකොට එහෙම හේතුඵල සම්බන්ධයක් නැති ඩොන් ස්ටේ ආගියුමන්ට් එක විද්‍යාත්මක මොඩල් එකක් හැටියට පිළිගන්න බටහිර විද්‍යාව ඉන්න ඔබ අපෙන් අහනවා ජ්‍යොතිෂ හේතුඵල සම්බන්ධි. ඉතල ඩොන් ස්ටේ ආගියුමන්ට් එක කියලා. එතකොට කෙනෙක් වරදක් කරාම අනිත් කෙනාත් ඒ වරද. නෑ ඔබ ඒක වැරදි කියලා පිළිගන්නවද මේක වවුලක් කියනවා. ඔබේ තර්කය එහෙම එකක් නේ ඔය කියන්නේ. නෑ එහෙම එකක් නෙමෙයි මම කියන්නේ. වැරදක් කරන තැනක ඉඳන් අනිත් කෙනාගේ වැරදි හොයන එකයි පළවෙනි ප්‍රශ්නේ. ජ්‍යොතිෂය කියලා කියන්නේ ආයුර්වේදය ඇතුළු අනිත් විෂයන් විසින් ඉතා පැහැදිලිව මේ තහවුරු කරපු එක මම මෙතුමාට පෙන්නුවා බයෝ මේ විනාඩි 10ක් දෙනවා. මම මෙතුමාට සොන්ත මහත්තයා මේ නොපෙනුමාන වෙලාවෙත් පෙන්වුවා බයෝ ඩයිනමික් ඇග්‍රිකල්චර් වල මේ ග්‍රහ තාරකාවල බලපෑම සහ කෘෂිකර්මය අතර දැන්ටත් තිලකන්තගම මහත්තයෙක් කරනවා. කාලෝ පොන්සේකා මහත්තයා අහන්න. කාලෝ පොන්සේකා මහත්තයා ඒ පොතේ තිලකන්තගම මහත්තයාගේ සබඳතාව ගොවිතැන පොතේ පෙරවදනේ කියනවා
මේක වෙන්නේ කොහොමද කියලා මට තේරෙන්නේ නැහැ. හැබැයි වෙන බව මට පිළිගන්න වෙනවා කියලා. ඔබ අපෙන් මෙකනිසම් අහනවා. අර මේ ඉතින් කාලෝමංශක මහත්තයා මෙකනිසම් එක නෑ මෙකනිසම් එක දන්නේ නැත්නම් ඒකට කමක් නෑ. ඒක වෙනම කතාවක්. මම අහන්නේ ඔබ කොහොමද මේ අලුත උපදින දරුවට කැට තියලා කියන්නේ මේ කුඩේ බලවත් ඒක තමයි මම ඔබට කිව්වේ මේක ටයිම් ටෙස්ටඩ් විෂයක් කියලා. මේක ටයිම් මේ ක්‍රමයටම තමයි සඳ මහත්තයා මේ ක්‍රමයටම තමයි නාඩි බලන වෛද්‍යවරු මෙතුමන්ලා කියන්නේ මේ ඊනියා ස්කෑන් මුකුත් නැතුව ලෙඩ රෝග ගැන කියන්නේ. මේ ටයිම් ටෙස්ට් කියලා ඔබ දන්නවද? නාඩි බලලා කොහමද නාඩි බලලා කියනවා නම් මිනිස්සු මේ ලක්ෂ ගණන් වියදම් කරයිද මේ රජය මේ මිනිස්සු ලක්ෂ ගණන් වියදම් කරන්නේ බටහිර වෛද්‍ය විද්‍යාව බටහිර වෛද්‍ය විද්‍යාවට පියන දේශපාලන ආධිපත්‍ය නිසා. දේශපාලන ආධිපත්‍ය සහ එහෙම නැත්නම් ඔබ ඔය කියන දේ එහෙම නැත්නම් මිනිස්සු අමාරුම ලෙඩ වෙලාවටයි බටහිර වෛද්‍ය විද්‍යාව අත්හැරලා වෙන විකල්පයක් හොයන්නේ. ඒ අපි ඒක වෙනම කතා කරමු. ඕන වෙන දවසක. නෑ ඒක නෙමෙයි ප්‍රශ්නේ තියෙන්නේ. මිනිස්සු ඒක ඒක නවත්තන තව දැනකට යනවා. ජ්‍යොතිෂය ඔබ කිව්වා වගේ මුළු ලෝකය පුරා එකම සංසිද්ධිය එක විදියට නැවත නැවත ප්‍රත්‍යාවර්තී වෙන බව දැන් ඔබතුමා කියන්නේ පුරාණ බැබිලෝනියාවේදී ඒගොල්ලෝ ජ්‍යොතිෂය විශ්වාස කරේ ලෝකේ අනිත් පැත්තේ වෙන දේවල් දැනගෙන කියලාද? නෑ පුරාණ බැබිලෝනියාවේ ඔබ කිව්වා වගේ ඔබ කිව්වනේ නෑ බැබිලෝනියාවේ ඉඳලා කිලෝමීටර 500ක් එහා පැත්තේ වෙච්ච දේවල් ඒගොල්ලෝ දැනන් හිටියද? දැනන් හිටියේ නෑ මුලි. හරිද? හැබැයි ප්‍රශ්නයක් තියෙනවා. මේ මුළු ලෝකෙම මේ තාරකා රාශිය හැදුනේ කොහොමද කියලා මට දැන් අද වෙලාවක් නෑ. ඔබ ඇහුව දැන් කන්‍යා ඔබ අහන්න ඕන ප්‍රශ්නයක් තියෙනවා ඔබ ඇහුවේ නැති. මොකද්ද? ඔබ තාරකා රාශිය වල දැන් අර පේන විදියට ඇහුවානේ. ඔබ අහන්න ඕන ප්‍රශ්නයක් තියෙනවා. ඒකට මම ඊළඟ වතාවේ උත්තර දෙන්නම්. වැදගත් ප්‍රශ්නයක්. කන්‍යා රාශියද ඇයි කන්‍යා රාශිය කියලා දැන් කොහෙද වර්ජිනිටි එකක් තියෙන්නේ තාරකා රාශිය? ඒක වැදගත් ප්‍රශ්නයක් ඇසිය යුතු ප්‍රශ්නයක්. තාරකා රාශි පද්ධතියම විහිළුවක්. නෑ ඒක විහිළුවක් නෙමෙයි. නමුත් මේ සඳ මහත්තයා මට අපිට විනාඩි 10 ඉඳ දුන්නේ. ඔය ප්‍රශ්නේ අහන්න පුළුවන් හැමතැනටම. සිංහ කියලා ඇන්දේ ඕක සිංහ කියන එකට වඩා ඔබේ පැත්තෙන් මං හිතුව ඔබ කොයි වෙලාවක හරි ඔය ප්‍රශ්නේ අහයි කියලා. මොකද ඔබ අහයි කියලා කිව්වේ ඔබ දවසක් පෙන්නවා මේ ග්‍රහයන්ට තාරකා රාශි බෙදුවේ ඉතාම විද්‍යාත්මක වදනමකට. ඒක හොඳ තර්කයක් ඔබ ගෙනාවේ. ග්‍රහයන්ට ඒක ඔබ කිව්වේ. ඒ ඔබ කිව්වේ එකේ තර්කයක් තියෙනවා. දැන් සිංහ රාශිය තියෙනවා, කටක රාශිය තියෙනවා, දෙපැත්තේ ඉරටයි හඳටයි දෙනවා. ඔබට මතකද ඔබ කිව්වේ මේක? එතකොට දෙපැත්තේ රාශි දෙක මිතුන කන්‍යා දෙනවා බුදට. හරිද? එතකොට ඔබම තර්කයක් ගත්තා. කන්‍යා රාශිය දෙන්න බෑ අම්මට. අම්ම කන්නේවක් එන්න බෑනේ. ඒ නිසා කටක දුන්නේ. එතකොට එතන වැදගත් ප්‍රශ්නයක් ඔබ ඇසිය යුතු. ඔබ මං හිතර ඊළඟ වතාවේ ඒක ඔබ ඇසිය යුතු ප්‍රශ්නයක්. මේ රාශිය කොහොමද කන්නේ රාශිය? රාශිය කියලා වර්ජිනිටි එකක් තියෙන්නේ කොහොමද? ඔබට ඒක පිටර ප්‍රශ්නයක් නැද්ද? ඒ නෑ ඒක තරුණියක් හැටියට නම් කරා නම් හරි. මට මේ මුළු තාරකා රාශි පද්ධතියම නම් ඒ නෑ ඒ ප්‍රශ්න අතරේ ඉතාම වැදගත් ප්‍රශ්නයක් ඔය අනිත් ඔක්කොම දැන් මේ එළුවා හරකා ඔක්කොම අමතක කරන්නකො. යැහැණිය කියන එක හරිනේ. එකනේ වුමන් කියලා දැම්මම නම් හරි. මේක වර්ගෝ වෙන්නේ කොහොමද? ඒක නිරීක්ෂණය කරලා තන්නේ කොහොමද? තාරකා රාශියේ වර්ජිනිටි එකක් නැහැ. ඒ නිසා අනිවාර්යෙන් ඔබ වගේ මේ විරුද්ධ පැත්තේ ඉන්න කෙනෙක් අහන්න ඕන ප්‍රශ්නයක් තමයි. නෑ දැන් මම මේ මුළු ඔක්කොම තමයි ඔයගෙන් අහුවේ. ඔනේ නෑ ඒ ඔක්කොගෙම ඉතාල වැදගත් එකක් ඔක. දැන් මට ඇත්තටම සම්ස්තයක් වශයෙන් ගත්තොත් ඇත්තටම ජ්‍යොතිෂය කියන්නේ මේ කැරකෙන තාරකා සහ මේ ග්‍රහලෝක දැන් ඔබ මට මෙන්න මේක කියන දැන් මම ඔබට ඉදිරිපත් කරේ ජනක මහත්තයා. මම ඔබට ඉදිරිපත් කරේ විශ්වවිද්‍යාල මට්ටමේ පරීක්ෂණයක්. මහාචාර්ය ප්‍රෑන්ක් කරපු ඔහු නෑ අහන්න ඔබ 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 යොසින් අහන්නකින් තියලා මට ඔබතුමා නෑ ඔබ නෑ ඔබ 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 දිගින් දිගට ගමක හොස්පිටල් එකක කෝච්චියක් යන වෙලාවගෙන කිව්වනේ ඒ කතාව හරි වැරදි නෑ. ඒ කතාව හරි ප්‍රාදේශීය නා. දැන් ඇත්තටම ඔබ කිව්වා වගේ බැබිලෝනියානුව දැනගන්න විදියක් නෑනේ ලෝකෙ අනිත් පැත්තේ වෙන එක. ඒක හරිනේ. එතකොට ඉන්දියානුව දැනගන්න විදියකුත් නෑනේ බැබිලෝනියාවේ වෙන එක. ඉන්දියාවේ උතුරේ සිද්ධ වෙන එක දකුණේ ආය දැනන් හිටියා. දන්නේ නෑනේ. හරියට හරි. එහෙනම් ඉන්දියානුවන් ඉදිරිපත් කරපු මේ තාරකා රාශි සම්බන්ධ සිද්ධාන්ත ටිකයි සහ බැබිලෝනියන් ගණන්ගේ මේ සිද්ධාන්ත කොහොමද සමපාත වෙන්නේ කියලා ඔබ මට කියන්න ඕනේ. සමපාත වෙන විදිහ ඉතාම පැහැදිලියි. ඉතින් මේ ආසියාවට සංක්‍රමණය මේ හැමතැනකම ඇයි කුජ ග්‍රහයට යුධකාරකත්ව දෙන්නේ? ඒක ප්‍රශ්නයක නෙමෙයි. දැන් පරීක්ෂණයක් කරනවානේ සංඛ්‍යාන විද්‍යාත්මකව. මම ඔබට කියවන ජෙනරාල් වරු 2000ක් අරගෙන මැකනිසම් එක අපි අමතක කරමුකෝ. ජ්‍යොතිෂය මොකක් හරි අහන්නකෝ. එහෙම වෙන්න පුළුවන්. ඔව් ඒක තමයි. එතකොට ඒ 2000ම එහෙම වුණා කියන්නේ එහෙම වෙන්න පුළුවන් කියලා පිළිගන්නවානේ. එතකොට සංඛ්‍යාන විද්‍යාවෙන් දැන් කෝරුපවා කියනවා යමක් 95%ක් එයාගේ අභියෝග තුනක් තියෙනවානේ. ඒ අභියෝග තුන ගැන අපි වෙනම කතා. ඔබ හැබැයි අභියෝග කරන්නේ නැති එක ගැන මම සතුටු වෙනවා. මොකද ඒවා සම්භාවිතාවයට අදාළයි. ඒක ඇත්ත.
ඔබ කියන්නේ ඔබ ඊට වඩා දියුණු. හැබැයි හැබැයි ඔබ පිළිගන්න ඕනේ. මම කවදත් ඉන්දික මහත්තයාට කියන දෙයක් තමයි. මම හරි ආසාවක් තියෙනවා මට ඉන්දික මහත්තයාව ජ්‍යොතිෂයෙන් අයින් කරන්න. මට ලොකු ඊට වඩා ලොකු ආසාවක් තියෙනවා ඔබට ඔබට ජ්‍යොතිෂය සහ හස්ත රේඛා વિશે උගන්වලා ඔබට මේක ප්‍රායෝගිකව ඇතුලේ බලා ගන්න. දැන් මම ඔබට දවසක් කිව්වා. මම ඔබට දවසක් කිව්වා මම ඒක නැවත මතක් කරන්නම්. ඔබ කිව්වනේ 50% කියලා. මට අර රිචඩ් ගොඩ්ගේ කතාව කියන්න ඕනේ නැහැ. කමන්නේ මම ලැබනවායි කියන්න. ඔව්. කේන්දරයක ක්‍රිෂ්මූර්ති පද්ධතිය අනුව හත්වෙනි භාවයේ උපස්ථානාධිපතියා ශනි වෙනවනම් මම ඔබට කිව්වා ඒ අයගෙන් 98%ක් පිරිමි ළමයි නම් බඳින්නේ අක්කලා. මේක කොහොමද ඔබ කියන 50% වලින් මේ එතකොට විසහගන්නේ ඔබට මේක බලන්න බුදු. දැන් ලංකාව ගත්තොත් 158ක් නේද? 98%ක් මේ පිහිටීම එනවනම් අඩුම වශයෙන් ලංකාවේ අක්කලා බැඳපු මල්ලිලා අරගෙන බලන්න. එතකොට ඒක තමයි මම ඔබට කියන්නේ බලන්න කියලා. මම මේ බලලා කියන්නේ. එතකොට මම බලලා කියන්නේ. මම ඔබට යෝජනා කරනවා. හැබැයි ඔබතුමා සාධනීය යෝජනා ඉදිරිපත් කළා වෙලාවක් හම්බුනොත් අපි කරමු කියලා මේක. කරමු කියලා. ඇත්තටම මම මට දෙන්න තියෙන පණිවිඩය මෙන්න මේකයි. ඔබේ දරුවා උපදින බව දන්නේ නැතුව ඔබ වැඩට යනවා කියලා දන්නේ නැතුව ඔබේ සිංහල අවුරුද්ද කියලා දන්නේ නැති මේ ග්‍රහ තාරකාව මිලියන ගාණක් ඈත කැරකෙනවා. එදත් කැරකුණා, අදත් කැරකුණා, හෙටත් කැරකෙනවා. පෘථිවියේ ඉඳලා කිලෝමීටර් මිලියන 1500ක් ඈතින් කරගෙන සෙනසුරු ජුවානිස්සප්පු පොල් ගහෙන් බිමට ඇද දාන්නේ නැහැ. ඒව බොරු කතාවල්. ඒවට අහු වෙන්න නැහැ. ඒ මේක කොහෙද ජෝචිය කියලා දෙනවද? තමන්ගේ සෙනසුරු අපල කිව්වහම ඕගොල්ලන්ගේ හදවතේ තියෙන දෙයට කතා කරගන්න ඉන්දික මහත්තයා කියන එකත් එක්ක. සෙනසුරු අපල කියන මේ ඕගොල්ලන්ගේ හිතට දාන මනක්කල්පිත දේවල් වලින් ඇස් අඳ වෙලා මේ ජෝචිය පිටිපස්සේ මගේ අන්තිම පණිවිඩේ මම මේ කියන්නේ. මම කියන්නේ තමන්ගේ ආත්ම විශ්වාසයෙන් ජීවත් වෙන්න. ඔය ડોક્ટર මට විනාඩියක් දෙන්න. දැන් මේ මෙතුමා මම නැකත් බලන්න ඕනේ නැහැ මට. මෙතුමා මගේ ඕන වැඩකට මම නිදහස ඉදිරියට යනවා. මගේ පුතා ශිෂ්‍යත්වයට ලියන්න ගියා නැකත් බැලුවේ නැහැ. එයා ඉස්කෝලේ දෙවෙනියට වැඩිම ලකුණු අරන් පාස් වුණා. දුව මේ සාමාන්‍ය පෙළ විභාගෙට ගියා නැකත් බලන්න ගියේ නැහැ. ඔබ හැබැයි මම ඔබට අභියෝගයක් කරන්න පුළුවන් නම් ඒ වගේ වැදගත් දෙයක්. ජනක මහත්තයා. දැන් ජනක මහත්තයා. මේ අහන්නකෝ. දැන් ඔබ කිව්වා වගේ දැන් අපි කියමු මම කේන්දරයක් බලලා කිව්වොත් අනාගතේ මෙයාට ඇක්සිඩන්ට් එකක් වෙනවා ලෙඩක් හැදෙනවා කියලා ඒක සයිකොලොජිකලි වෙන්නත් පුළුවන් නේ. ඔව්. ඒකට කියන්නේ ප්ලේසබෝ ඉෆෙක්ට් නැත්නම් බාලම් ඉෆෙක්ට් කියලා. එහෙම නෙමෙයි. දැන් අර මං කිව්වා දැන් අක්ක කෙනෙක් බඳින එක අනාගතේ වෙන එකක් නෙමෙයිනේ. ඒක අතීතේ වෙලා තියෙන එකක්. හරිද? එතකොට ඔබ මට කියන්න ඕනේ දැන් මං ඒක ඔබ කැමති නම් පරීක්ෂණයක් කරන්න මේක චෙක් කරලා බලන්න පුළුවන්. එතකොට මේ පිහිටීම් වල දැන් ඒක 50% නෙමෙයිනේ කවුරු හරි අක්ක කෙනෙක් බඳින එක. නැත්නම් ඒක අනිත් පැත්ත. ඔව්. දැන් මට ඒ මම ඔබට ඒක කිව්වේ ඔබට මේක තේරුම් ගන්න ලේසිම නිසා. ඒ විතරක් නෙමෙයි අර දැන් ජෙනරාල් වරු 2000 ගේ පරීක්ෂණය ඒ ජෙනරාල් වරු කවුරුවත් කේන්දර බලලා මේ හමුදාවට යනවා කියලා කියපුවා නෙමෙයි. ඒක මුළු ලෝකෙම ආවරණය විදිහට කරපු එකක්. එතකොට ඒ 2000ටම කුජග්‍රහයාගේ බලපෑම අර කියන නිර්ණායක බලපෑවා කියලා ජ්‍යොතිෂ විශ්වාස නොකරපු ප්‍රෑන්ක් කියන මහාචාර්යවරයා තහවුරු කරලා තිනවා මගේ පරීක්ෂණ වාර්තාව ඔබතුමා මතකයි දෙන ඔපෙන් මම ඉදිරිපත් කරා. ඒ නිසා මෙතුමා කියනවා වගේ අර ගමක හොස්පිටල් එකක් ළඟින් කෝච්චියක් යද්දි ළමයෙක් හම්බ වෙනවා වගේ සරල කතාවක් නෙමෙයි මේක. අපි අර උත්තරායනේ දක්ෂිණායනේ ගැන වෙනම දවසක් කතා කරමු. මොකද ආයුර්වේද සියලුම ප්‍රතිකර්ම කරන්න අදාළ නැකත් පද්ධතියක් තියෙනවා. සර්පයන්ගේ දෂ්ට කිරීම වල විෂ වර්ධන බහින ඒකටත් මට උත්තරයක් තියෙනවා. එතන බටහිර විද්‍යාව අපේ වාට්ටු වල කිසිම නැකතක් බලන්නේ නැහැ. විශේෂ ශල්‍ය කර්ම කරනවා. මොලේ මේ ඔලු කට්ට පලාගෙන මොල කෑලි එළියට ආවගේ ඔපරේෂන් කරනවා. හાર્ට් එක නැවතිච්චාගේ සර්ජරි කරනවා. මේවා එකකටවත් නැකත් බලන්නේ නැහැ. මේ මිනිස්සු සනීප වෙනවා. බොහොම හොඳට ඉන්නවා. සමහර අය මැරෙනවා. ඔව්. සමහර අය සනීප වෙනවා. නමුත් ඒක හරි. හැබැයි ජනක මහත්තයා සිංහල වෙද මහත්තුළු මේ දෙකම කරලා බලලා තියෙනවා. කරලා බලලා ටයිම් ටෙස්ටඩ් නිසා තමයි ඔවුන් මේවා ජ්‍යොතිෂයෙන් එහාට කියලා උන් භාවිතා කරන්නේ. ඒ නිසා අපි මම ඔබට ආරාධනා කරන්නේ අපි මේක සංඛ්‍යාන විද්‍යාත්මක පරීක්ෂණයක් කරමු. මේක සිද්ධාන්තයක්. ඔබට ඒක අමාරු නෑ. මට දුක ඔබ මේ පරීක්ෂණයක් නොකර ඒක පිළිගත්තා. නෑ මම කරලා නේ මම මේ බයනතෝ කියන්නේ. මම අවුරුදු 10කට වැඩි කාලයක් අත්දැකලයි මම ඔබට අර එක පිහිටීමක් විතරක් නිකන් කිව්වේ. ඒක නිකන් නෙමෙයි. ඒක ඔබට චෙක් කරගන්න පුළුවන් සොෆ්ට්වෙයාර් එකක් අරගෙන. කරමු. ඇත්තටම කියනවා නම් මේ සංවාදයේ ගොඩක් අත්‍යවශ්‍යම මේ මං හිතන්නේ අපි සත්‍ය වීලොග්ස් YouTube channel එකම නම් මිත්‍රයන්ට ලොකු මේ අත්දැකීමක්. ඒ වගේම දැනු සම්භාරයක්. ඔව් නතර වෙන්නේ. අපි මීට වැඩිය තව මං හිතන්නේ අපි ඉතන මේක ව්‍යාප්ත වෙන විදිහට වැඩ කරතු කරන්න තවත් මේ වැඩ කරතු. ඒ වගේම අද දවසේ අපිත් දැන් ඉන්නේ මං හිතන්නේ ඔව් පැය දෙකමාරක කාලයක් මේ අපි මේ ආවෙත් පැය 3ක් 4ක් ධාවනය කරමු තමයි මෙතනට ආවෙත්. ඉතින් අපි වෙනුවෙන්
ලෑස්ති කළා හොඳ අපිට ඇත්තම කියනවා පසුබිමක් හදලා ඒ වගේම ආගන්තුක සත්කාර අතින් අපේ දොස්තර මාත්‍යර ඒ කියන්නේ අපේ පෙරදිනේ සිටින කියනෝනේ මේ මේ එතුමා රාත්‍රී වැඩමුළුවේ කරලා මේ නිදිවර්ජිතව ඉන්නේ නිදිවර්ජිතව ඇහිලා තමයි අපි මේ වැඩසටහන සහභාගී වෙන්නේ ඉතින් ડોક્ટર ජනක ජයසිරි මාත්‍යාට ගොඩක් ස්තුතියි ඉන්දි මාත්‍යා ගොඩක් ස්තුතියි ආයි අපි නැවත හම්බෙමු ඔව් ජය වේවා